Day of the year in Sri Lanka. A lot of cricket happening. School cricket matches, big matches, international matches. And we've got the knockout stages of this T20 competition. Final is to be played tomorrow. In a couple of hours, we will know who's going to play that one against CCC. Yeah, in the meantime, Nidahas Trophy is going on. Sri Lanka had a wonderful outing yesterday, beating Indians by 5 wickets, thanks to wonderful knock by Kusal Janit, being the man of the match for his blistering 67. Last wicket, Leo Francisco. He was out for 6. He faced 8 balls. New batsman in, Himasha. He has joined his skipper, who is on 8. Maruf trying to complete his over. Again, a slower delivery. Very experienced customer, Maruf. So that's the end of the 4th over. Army SC are 33 for 3. Army is really struggling at the moment. Lost too many wickets in up front. So they have to put a partnership together. Lahiru Kumara into the attack. So we've seen 2 overs each from Malinga and Pushpakumara. And there comes the first change. It's Lahiru Kumara who can bowl with some venom. Absolutely, quickest from the lot. Young blood, played school career for Trinity College Kandy. Lasith Malinga, you can see from the screen, he's very, very active, helping the bowlers, helping his team. Don't forget that under his captaincy, Sri Lanka won the T20 World Cup in Bangladesh. So he's another guy who possesses a lot of experience for NCC in the middle. They've got a lot of national caps there. It's very handful for the bowler. Lasith is staying at mid-off and giving the instructions for young Lahiru Kumara. Yeah, all the hierarchy is from the army. Sikuge Prasanna was beaten for speed there. He went for it. He was late onto it, banged in short. Quick bouncer. Yes, beaten for the pace. He loves his leg side, Sikuge Prasanna. Always loves the mid-wicket Cal corner, Sikuge. This time, straight up in the air, and it's been caught. Yes, that is the prize wicket of Sikuge Prasanna. Tried that in the previous ball. And this one again, beaten for speed. The ball hit the high part of the bat, and it just ballooned, and it was a good effort. From that field there at mid-wicket, he had to dive forward. Chamika Karnaratna, I mentioned how good he is on the field normally. So, NCC, they are continuing to pick up wickets. And Army, this is the 4th wicket that they have lost. We are not even into the 5th over yet, 6th over yet. So, Prasanna, he's gone. He's walking back to the pavilion. He's a dejected man right now, and this is how he got out. Rather trying to hoik over mid-wicket rather than getting the timing right. So he tried too many, I feel, Garmini. Yeah, again, missed time. Ball hitting the high part of the bat. Good effort by Chamika Karnaratna. He will also be trusted to bowl at some stage in this innings by Angelo Pereira. He was the happiest man there. He was feeling at mid-on. Chamika, who caught him at mid-wicket. Skipper was quick to congratulate him. That was the wicket they were after. Yeah, fielding is exceptional from NCC lads. NCC is coached by former first-class Tamil Union and NCC cricketer Ruin Pierce. Again, call for a quick single. So NCC have started well as far as the fielding is concerned. 4.3 overs being bowled, 33 for 4. Himasha,
who is on not after facing one ball, and Lakshan, who is also on not after facing one ball. So Army SC got two new batsmen who are yet to get off the mark. There are the four wickets so far, two at 19 and two at 33. So they lose wickets in pairs. Pairs, absolutely. That's certainly not going to help their cause. They had to rebuild the innings and get into some sort of partnership. Dugging in short by Kumara. Lakshan Hedrasinghe just let it go, dropped his hands. NCC in a very strong position, like I mentioned. And so far, Lahir Kumara, this is into his first over. He has started really well. Hasn't conceded a run yet. Picked up a wicket already. Both batsmen on not. Can he finish it off with a maiden? Very rare to see your maiden overs in T20 cricket. Can Lahir do it? One to go. Trying to run it to third man, but straight to Lahir Udara at covers. So NCC, who have picked up wickets at regular intervals, still looking to pick up wickets. They've got a slip in place. Very experienced bowling attack, this NCC. The three fast bowlers, Lahir Kumara, Lasith Malinga, and Favis Maruf. And they've got Chaturanga De Silva, and they've got budding young fast bowler Chami Karnaratna. Again, a shorter length, just dropped in front of him, goes for a single. Valiant effort by Mahila Udavatta, who was coming in from square leg. That's the end of that over from Lahir Kumara. Army, after five overs, 34 for two. One Kumara finishes, and we are joined the commentary by another Kumara. That is Ravindra Pushpa Kumara. He's going to be joined by Jali Jant. Bhumishuti Hitwat. Gamini. Bhumishuti Gamini Pereira, Sah Prasanna Vishwanath. Lakruti Satrai, Kadlu Hatrai, Pandura Pahak, Avasan Kanavita, Yudhamuda Kandayama. Okay, Mulpele Kadlu Hatanak, Adulakun Pramani, Devi Gostibene. Pushpakumara, Yalit Masamakitunai Ravindra Pushpakumara. Oh, Jali Atrama, NCC, Krida Samaj Pandyan Nang Hamwe, Sri Lanka, Yuda Hamuda, Pitikaran, Pasu Basinaka, Yakamapidakine, Itamat Loku Pidanek at Hasuela Sidna, Sri Lanka, Yuda Hamuda, Kandami, Pitikaran, Prabhupada NCC, Kandama. Pandyan nang hamu Lasith Maring, Pervis Maruf, Lahir Kumara itama vegem pandya uwa me tana tille. Milaka pandu pasu paade pemina pandu yomu kanwa deep mid on weta pahasu wen lakuna kat karaganna. E wage ma apadutuwa anarga pandu rakim dekan duwaddi deviyam sadaha chaturanga de silva agragande pandu rakim wita amatherwa sikuge prasanna dawalima sadaha Chamika Karunaratna mid wicket kalaape sita ta visishta uda panduwa crack gatta. Ena ekwal lakunak laba ganeemata men usaha kala namuth saarthaka wanne. Oh Jali visheshayen NCC krida samaje sitna siluma kridakayan jati kandayama krida karapu kridakayan sitinne api danna oun me wage loku tarangayak krida karaddi ounge uparima daskama pennanna puluwan hondama avasthawak meya kiyala api dakka pandu rakimeedi. Apita Pendunge, AI Jali, Atram NCC Krida Samajak, and a Prabhupada Krida Samajak, Sri Lanka Cricket Kandam, Krida Kan Rasak Daya, the Kara Krida Samajak Lakruti Satai, Kadlu Hatrai, Yudamuda Krida Samachi Lakuna Katkaragana, Pandu, short made wicket Kalampeter, Yomukarabin Kasi Vasi at Karagate, Yudamuda Kandai, and Iker, Sikuge Prasan. උතීර්ණේ කළා මුලින්ම පන්දුර පහර එල්ල කිරීම. බට 96.98 අටක පමණ වේගයක් මේ වෙන විට පාත්වාගෙන යන. නියමයි පීරිස් කුඩෝ පීරිස්. පස් පාදයට ගොස් පන්දු යොමු කරනවා මිඩ් විකට් කලාපයෙන් එක ලකුණක් අත් කරගන්න. පන්දු ඕවරයක නිමාව. ඒ අනුව
පන්දුවර හයක් අවසන් කරන විට යුද හමුදා ක්‍රීඩා සමාජය ලකුණු 38යි කඩුලු 4ක් බිඳ වැටි. ශ්‍රී ලංකා යුද හමුදාව අපිට මතක හැටියට 2016 17 20 21 ලෝ තරංගාවලි ජයග්‍රහණය කරපු කණ්ඩායමක් හැටියට ඔවුන් මේ තරංගාවලිය මිතාමත් හොඳට ක්‍රීඩා කරා විශේෂයෙන්ම ක්වාටර් ෆයිනල් තරගයේදී ඔවුන් ලබාගත් ලකුණු 30 ලකුණු 30ක් පමණ ඔවුන් ලබාගත් ඒ ලකුණු 30ට ඉතාමත් හොඳ තරගයක් දීලා මුවස් ක්‍රීඩා සමාජය පරාජයට පත් කරා. ඒ වගේම ජාලිය ශ්‍රී ලංකා යුද හමුදාවේ සිටිනවා ශ්‍රී ලංකාවෙන් බිහිවෙච්ච හොඳම දඟ පන්දුවන්නන් දෙදෙනා අජන්ත මෙන්ඩිස් සීකුගේ ප්‍රසන්න එම ක්‍රීඩකයන්ට හොඳ ලකුණු සංඛ්‍යාවක් ඔවුන් ලබා දුන්නොත් ඒ ක්‍රීඩකයන් දෙදෙනාට හොඳට පන්දු යැවීමට අනිවාර්යයෙන්ම හොඳ තරගයක් අපිට බලා ගන්න පුළුවන් ප්‍රබල NCC කණ්ඩායම වෙනුවෙන්. පසුපාදයට පැමිණ පන්දුව යොමු කරනවත් තර්ඩ් බෑන් කලාපයට පහසුවෙන්ම ලකුණක් අත් කරගන්න. ලහිරු කුමාර ශ්‍රී ලංකාව නියෝජනය කරනවා ටෙස්ට් තරඟවලදී. ශ්‍රී ලංකාවේ දැන්ට සිටින වේගවත්ම පන්දු යවන්නේ හැටියට අපට සඳහන් කිරීමට පුළුවන්. මහනුවර ත්‍රිත්ව විද්‍යාලයෙන් ක්‍රිකට් ක්ෂේත්‍රයට දායාද කළ ක්‍රීඩකේ මේ ඇන්ජලෝ පෙරේරා NCC කණ්ඩායමේ නායකයා හොඳින් කණ්ඩායම හසුරවන අනිවාර්යයෙන්ම ඇන්ජලෝ පෙරේරා වෙනිය තමත් තරුණ නායකයෙකුට පර්විස් මාරුෆ් ලසිත් මාලිංග වෙනිය නිරෝෂන් දික්වැල්ල චතුරංග ඩිස්සිල්ලා වැනි ක්‍රීඩකයන් හැසිරීම ඔහුට ලොකු පළපුරුද්දක් වේ. ඇත්තටම ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම ඔවුන්ට හොඳ ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න ඔවුන්ගේ මේ පිතිකරුවන් දෙදෙනා හොඳ ලකුණු සම්බන්ධතාවයක් ලබා ගත යුතුයි. නැත්නම් ප්‍රබල NCC පන්දු යවන්නන් හමුවේ ඔවුන්ට පසු බෑමට ලක් වීමට සිදු වෙනවා. ඒ වගේ මහේල උඩවත්ත ශ්‍රී ලංකාව නියෝජනය කළ ක්‍රීඩකයෙක් ඔහුත් මේ තරගයේ ක්‍රීඩා කරනවා. මේ ප්‍රගීත් රබුක්වැල්ල විනිශ්චකරු නායක ඇන්ජලෝ සමග කිසියම් කතාබහක. ඇන්ජලෝ ශ්‍රී ලංකාව නියෝජනය කළ ක්‍රීඩකයන් NCC කණ්ඩායමේ සිටින ශ්‍රී ලංකාව නියෝජනය කළ ප්‍රබල ක්‍රීඩකයන් රැසක් අපි දැක්කා. ඉතාමත්ම හොඳ පන්දුවක් අපි දැක්කා. ජාලිය කාසි වාසි ලබා ඔබ පැවසු ආකාරයට කාසි වාසි ලබාගත් ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ නායක සීකුගේ ප්‍රසන්න ප්‍රථමයෙන්ම පන්දුර පාර දෙන්න තීරණය කළා. ඒ අවස්ථාවේදී NCC ක්‍රීඩා සමාජයේ වේග පන්දු යවන්නන් 3 දෙනා විශේෂයෙන්ම ලසිත් මාලිංග ලහිරු කුමායි තාමත්ම වේගයෙන් අපි දැක්ක පන්දු යවන ඔවුන්ගේ සුපුරුදු රිද්මය පෙන්නුම් කරා මේ තරගයේදී. වගේම පර්විස් මාරුෆ් ඔව් ආබාධයකටත් ලක් වෙලා මේ තරගයේ ක්‍රීඩා කිරීම ගැන NCC ක්‍රීඩා කිරීම ගැන අතිවිශිෂ්ටම අපි තාමත්ම සතුටුදායකයි. හොඳ පෙන්නුම් කිරීමක් හොඳ ක්‍රීඩකයෙක්. මොකද පර්විස් මාරුෆ් කියන්නේ කාලයක් ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍යම පුද්ගලෙක්. ඔහුට තවත් අවස්ථාව තියෙන ඕන තරම් ශ්‍රී ලංකා කණ්ඩායම ජාතික කණ්ඩායම නියෝජනය කරන්න ඒ වගේ ඔහු ක්‍රීඩා කරන බැලීම. ලක්ෂාන් එදිරිසිංහ සහ හිමාංශ ලියනගේ මොවුන් දෙදෙනා එකතුනේ ලකුණු 33ක් වෙද්දී කඩු 4ක් බිඳ වැටුණා ලකුණු 33. මේ කුඩා ක්‍රීඩකයින් කුඩා ක්‍රීඩිකාවකුත් සිටිනවා. ඔවුන් කිසියම් විදේශිකයන් විය හැකි. දක්ෂ පන්දු රැකීමක් සොරක්ෂා කව කලාපේ නායක ඇන්චලෝ පෙරේරාගෙන් සෑහෙන හොඳ කැපකිරීමක් පෙන්නුම් කරනවා නායකයා හැටි. මෙන්න පුනරූපණය. මමත් පිතිකරුවා පන්දු එල්ල කරන්නේ එක්ස්ට්‍රා කව කලාපයෙන් පන්දුවේ වේගය අඩාල කළා. එකවරම පන්දුව රැකකට අවසර ලැබුණේ නැහැ නායක ඇන්ජලෝට. ඔව් නායක ඇන්ජලෝ කොළඹ සාන්ත පීතර විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව හදාරපු ක්‍රීඩකයෙක්. ජාලිය ඇත්තටම ඔහු NCC ක්‍රීඩා සමාජයට සෑහෙන කාලයක් තිස්සේ ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් හැටියට ඔහුගේ උපරිම දස්කම් පෙන්වනවා මේ අවස්ථාවේදී. ඊළඟ පන්දුර පසු පාදයට ගොස් පන්දුව බැක්වර්ඩ් ස්ක්වාලේ කලාපයට එල්ල කරමින් එක ලකුණක් අත් කරගන්න. මේ පන්දුවරයේ අවසානය පන්දුවර 7ක් අවසන් යුද හමුදා කණ්ඩායම ලකුණු 44යි කඩලු 4කට. ඔවුන් කාසිය වාසිය දිනාගෙන මුලින්ම පන්දුවර පහර එල්ල කරන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධානය කරන 20/20 පළමු පෙළ අන්තර් සමාජ ක්‍රිකට් තරගාවලියේ දෙවන අවසන් පූර්වවටයේ මේ පැවැත්වෙන්නේ කොළඹ පීසරා ඕවල් ක්‍රීඩාපිටිය. අද උදෑසන පැවති තරගයේදී තමිල් යුනියන් කණ්ඩායම පරාජයට පත් කරමින් CCC කණ්ඩායම සමත් වුණා. හෙට දිනේ අවසන් මහා තරගයට සුදුසුකම් ලබා ගන්නට ලකුණු 42ක ජයග්‍රහණයක් ලබා ගනිමින් එහිදී වනිදු හසරංග ලකුණු 72ක් ලබා ගත්තා. ඔහුගේ සොහිරා තමයි අද NCC කණ්ඩායම වෙනුවෙන් පන්දු රැකීමේදී දුවද්දි දැවියාමක් ලබා ගත්තා අනර්ගන්දමින්. නව පන්දුවරේ ප්‍රථම පන්දුව ක්‍රියාත්මක කරනවා ලකුණක් නැහැ. ඔව් ප්‍රබල CCC කණ්ඩායම හමුවේ පරාජයට පත් වුණේ තමිල් යුනියන් ක්‍රීඩා සමාජය. අපි දන්නවා තමිල් යුනියන් ක්‍රීඩා සමාජය ප්‍රබල ක්‍රීඩකයන් රස ජාතික කණ්ඩායම ක්‍රීඩා කරනවා.
අපි දකිනවා ඇත්තටම වනිදු හසරංගගේ තරුණ ක්‍රීඩකයෙක් ලකුණු 72ක් ලබා ගැනීමදී ඔහුගේ සහෝදර NCC ක්‍රීඩා සමාජය වෙනුවෙන් මේ අවස්ථාවේදී හොඳ පන්දු රැකීමක යෙදුණා කඩුල්ලක් ලබාගත් පන්දු රැකීමේදී කලකුණයි දෙවන ලකුණු ලබා ගැනීමට මෙන් උත්සාහ කළා නමුත් සාර්ථක වන්නේ නැහැ ප්‍රථම ලකුණු තරමක් වේගයෙන් ලබා ගත්ත ආමි ක්‍රීඩා සමාජයේ පිටිකරුවන් දෙදෙනා යුද හමුදා ක්‍රීඩා සමාජයේ පිටිකරුවන් දෙදෙනා මේ පුනරූපණය ස්කෝලේ කලාපයට පන්දු යොමු කරමින් ඔවුන් වේගයෙන් ලකුණු අත් කරගත්ත ඉදිරියට පැමිණ මිලඟ පන්දුවට පහර එල්ල කරන්නේ පන්දු යවන්නේ සචින්ත පීරිස් ඔබේ දක්වා ලකුණු පහක් ලබා දී කඩුළු ලබාගෙන නැහැ අපි දකිනවා යම් කිසි වෙනසක් ඇති කරා මේ පන්දු යවන්න ආරම්භ කිරීමේදී මොකද පළවෙනි පන්දු අර 6 අවසානයේදී 6 සහ 7 අවසානයේදී ක්‍රීඩා පිටියේ ලොකු වෙනසකට ලක් කරා ක්‍රීඩකයන් රාශියක් හතරේ සීමාවේ රැඳවුවා මොකද ඔවුන් දන්නා ක්‍රීඩකයෝ 4 දිනක් සහ 5 දිනක් පළවෙනි ඕවර් පන්දු අර 6 ඉවරනකොට රඳා පවත්වන්න පුළුවන් කියලා ඇත්තටම ජාලිය ඔබ ඔබ හිතනවාද ශ්‍රී ලංකා යුද හමුදාවට ඔහුන් ගිය අපි දන්නා 2016 17 තරගාවලියේ ජයග්‍රහණයක් කරපු කණ්ඩායම හැටියට ඔවුන්ට ඒ රැක ගන්න පුළුවන් වෙයි කියලා මේ අවස්ථාව වෙන විට කෙසේවත් මේ පිටිකරුවන් දෙදෙනා එක ලකුණ කෙරෙහි ලකුණ දැන් කඩළු බිඳ වැටීම නතර කර තිබෙනවා. ඉතින් කඩළු බිඳ නොවැටී පන්දුවර බිස්ස ක්‍රීඩා කළොත් 150කට වඩා වැඩි ප්‍රමාණයක් ලබා ගතොත් මා විශ්වාස කරන හොඳ තරගයක් දිය හැකි ලකුණු ප්‍රමාණයක් හැටියට පන්දුවර 8ක් අවසන් යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම 48 ඒ කඩළු 4කට. ඔව් ජාලි ඇත්තටම ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ ප්‍රබල ක්‍රීඩකයන් අපිට මේ ඔබට ශ්‍රවණය වන්නේ යුද හමුදා තූර්යවාදක කණ්ඩායමේ පපර සංගීතය අනිවාර්යයෙන්ම ඔව් අපි දකිනවා ශ්‍රී ලංකා යුද හමුදාවට ඔවුන්ගේ සහයෝගයට ඇවිල්ලා සිටින ශ්‍රී ලංකා හමුදා ඒ ප්‍රේක්ෂකයෝ ඇත්තටම ශ්‍රී ලංකා යුද හමුදාවට ලොකු උද්‍යෝගයක් වේවි මේ අවස්ථාවේදී මේ ඉන්නේ ශ්‍රී ලංකා පුෂ්පේ මම දැන් පැමිණ සිටින ප්‍රේක්ෂකයන්ට විස්තර විචාරකයන් වශයෙන් අපටත් කිසියම් ප්‍රබෝධයක් මේ පපර සංගීතය මේක තමයි ක්‍රිකට් සංගීතය ක්‍රිකට් නාදය ක්‍රිකට් ස්වරය අනිවාර්යයෙන්ම ජාලිය මේ තමයි අපේ රටේ ක්‍රිකට් ක්‍රීඩාවේ ක්‍රමය වීදිය මේ තමයි මේ ක්‍රමය නිසා තමයි අපේ ක්‍රිකට් ක්‍රීඩා මෙච්චර දියුණුවට පත් උනේ 1996 ලෝක කුසලන ජයග්‍රහණයෙන් පස්සේ ශ්‍රී ලංකාවේ උතුරේ සිට දකුණට ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයෝ ක්‍රීඩා කරා චතුරංගද සිල්වා නව පන්දු ඕවරය ආරම්භ කරන්නේ. පාමීට පෙර සඳහන් කළ අද උදේ තරඟයේ වීරයා හැටියට අපිට නම් කිරීමට පුළුවන් වනිදු හසරංග ඔහුගේ සොහිරා තමයි දැන් NCC කණ්ඩායම නියෝජනය කරමින් පන්දු යවන්. ඊළඟ පන්දුවට ස්ක්වාඩ් පහරක් එල්ල කරනවා ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් වෙත. පාස්වේම ලකුණක් අත් කරගන්න. ලකුණු 50 වාර්තා කරගන්නවා මේ වෙන විට යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම ලකුණු 50යි කඩළු 4කට. ඔව් ඔබ පැවසු ආකාරයට මේ ක්‍රීඩකයන් දෙදෙනා කඩළු 4ක් දැවි ගොස් අවසානයේදී ක්‍රීඩා කරන විලාසය ඉතාමත්ම හොඳයි. මොකද ඔවුන් එච්චර ලොකු පහරවල් වලට එල්ල කරන්න යන්නේ නැහැ. මොකද NCC වගේ ප්‍රබල පන්දු යන්නම් හැම ඔවුන්ගේ ඉනිම ගොඩ ගැනීම පමණයි ඔවුන් මේ අවස්ථාවේදී කරන්නේ ලකුණු 1ව 2ව ලබාගෙන. ඇත්තටම ශ්‍රී ලංකා යුද හමුදාවේ ඉතාමත්ම හොඳ දෙයක් මේ පිටිකරුවන් දෙදෙනාගෙන් අපිට බලාගන්න පුළුවන් වීම පැහැදිලිව දැන් මේ පන්දු ඕවරෙත් එක ලකුණ බැගින් ලකුණු 4ක් පන්දු 4ක් තුල උන් ලබාගෙන තිබෙනවා. ඔව්. මේ නැවතත් පස්වන පන්දුවරත් එක ලකුණක් අත් කරගන්නවා මිඩ් විකට් කලාපයේ. මේ ඉතාමත් වැදගත් ඥානාන්විත ක්‍රිකට්, බුද්ධිමත් ක්‍රිකට්, ඉන්ටෙලිජන්ට් ක්‍රිකට්. අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා යුද හමුදාවේ ඒ පුහුණුව ඔවුන්ට ලබා දීලා මං හිතන්නේ ඇත්තට මේ ක්‍රීඩකයන්ට ලබා දීලා තියෙන ඒ යුද හමුදාවෙන් ලැබෙන්න තියෙන පුහුණුවෙන් සෑම දෙයක්ම මේ කණ්ඩායමට අපි දන්නවා පුහුණුකරුවා මෙන්න ඒ අනුව පන්දු 6ටම ලකුණු 1 බැගින් ලකුණු 6ක් ලබාගත් පන්දු ඕවරයක නිමාදුටුවේ තරගයේ 9 වන පන්දු ඕවරය යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම 54 කඩළු 4කට හිමාශ ලියනගේ ලක්ෂාන එදිරිසිංහ බිඳ වැටුණු ඉනිම යලි ප්‍රතිසංස්කරණය කරන ආකාරය යලි ගොඩනගන ආකාරයක් දක්නට ලැබේ. අනිවාර්යයෙන්ම ජාලිය අපි දකිනවා ශ්‍රී ලංකා යුද හමුදාවේ මේ පිතිකරුවන් දෙදෙනාගේ යම්කිසි විනයක් ඔවුන්ගේ පිතිකරණේ මේ තමයි අවශ්‍ය අපිට. මේ තමයි අපි තරුණ ක්‍රීඩකයන් හැටියට දැකීමට
බලන් නාස දේවල් මොකද ඒ විනයෙන් ඔවුන් ක්‍රීඩා කරන ශ්‍රී ලංකා යුද හමුදාවේ විනය පවා රැකීමට මේ පීතිකරුවන් දෙනා පෙන්වුම් කරන මේ ක්‍රිකට් ක්‍රීඩාවෙන් පැහැදිලිවම ඔවුන්ට අභියෝග විශේෂයෙන්ම අභියෝග වලට අභියෝග කරන කණ්ඩායමක් යුද හමුදා ක්‍රීඩකයින් ඉතින් මේ අභියෝග හමුවේ ඔවුන් නොසැලී කඩු හතරක් බිඳ වැටි තිබියදී ඉතා හොඳින් සංයමයකින් යුතුව තමන්ගේ කඩු බිඳ වැටීම නතර කර තිබෙනවා අලංකාර ලේට් කට් පහරක් එල්ල කරනවා තර්ඩ් මෑන් ක්‍රීඩකයා මාලිංග පසු කරමින් පන්දු ඈදී යනවා හතරේ සීමාව වෙත ලකුණු හතරයි ඇත්තටම මේ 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 තනතිල්ලේ මේ තනතිල්ලේ වේගය අඩාල කළ යුතුයි දඟ පන්දු යන්න අවශ්‍ය මොකද වේගයෙන් ඕනකට වැඩි වේගයෙන් පන්දු යවොත් පිතිකරුවට තම පහසුයි ක්‍රීඩා කරන්න මොකද මේක අපි දඟ කැවීමක් දකින්න මේ සම්පූර්ණ මේ තනතිල්ල පිතිකරණයට හදපු තනතිල්ලක් ගාලිය ඇත්තටම මේ පහර එල්ල කරද්දී පුෂ්පේ ඉතාමත්ම හොඳින් ඔහු අධ්‍යයනය කරන පන්දුව එන්නට ඉඩහැර අවසන් නිමේෂයේ තමයි පන්දුව වෙත තමාගේ පිත්තගේ මුහුණත හරවනු ලබන්නේ ඔව් මේ වගේ තනතිල්ලක ජාලිය ප්‍රබල NCC කණ්ඩායම හමුවේ ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම විශාල ලකුණු සංඛ්‍යාවක් ලබා ගත යුතුයි ඔවුන්ට හොඳ තරඟයක්ද නමුත් ක්‍රිකට් ක්‍රීඩාවේ 20යි 20ේ තරඟය අපිට කියන්න බෑ හරි හවිනිශ්චිත ක්‍රීඩාවක් එදා දවසේ හොඳට ක්‍රීඩා කරන කණ්ඩායම පමණයි හොඳට වැඩෙලීමක් කරනවා ඒ සමගින් දැවේගිය ක්‍රීඩකයෙක් හැටියට නම් කරනවා නිලාන්ද සිල්වා විනිශ්චයකරු කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වෙනවා මේ වෙන විට මෙන්න පුනරූපණය සචින්ද පීරිස් රයිට් ආම් රවුන්ඩ් විකට් ආකාරයට යොමු කරන්නේ කෙලින්ම හොඳ තීරණයක් පාදේ බලමු ඉතාමත් හොඳ තීරණයක් පන්දු යවන්න අවශ්‍ය ජාලිය ඔබ දැක්කනම් ඊට පෙර පන්දු ඔහු යවපු ආකාරය ඉතාමත්ම වේගෙන් පන්දු යවයි නමුත් මේ ලක්ෂාන් නෙදිරිසිංහ දැවී ගිය පන්දු අපි දැක්කව පන්දුව යම්කිසි ගුවනේ පාකිරීමක් ඉතින් සම්පූර්ණ පිතිකරුවා පරාජයට පත් වුණා මේ අවස්ථාවේදී රයිට් ආම් රවුන්ඩ් විකට් ආකාරයට පන්දු යවමින් සිටියේ සෑහෙන ඉදිරියට පාදයේ තබා තිබුණා කෙසේ නමුත් නිලාන්ද සිල්වා විනිශ්චයකරු තීරණය කළා ඔහු දැවී ගිය ක්‍රීඩකයෙක් කැටිමෙතෙක් වෙලා හොඳින් ලකුණු 25ක පමණ සබන්තාවයක් ගොඩනගමින් සිටියා ලකුණු 33 සිට 58 දක්වා 25ක සබන්තාවයක නිමාව කෙසේ නමුත් හොඳ ඉනිමක් ගොඩනගමින් සිටියේදී ඔවුන්ගේ පස්වන කඩුල්ල වෙනුවෙන් ලක්ෂාන ඉදිරිසිංහ දැවී ගිය ලකුණු 16කට සාර්ථක ප්‍රතිඵලත් කරගත් සචින්ත පීරිස් ඔව් සචින්ද ප්‍රීරිස් කුරුණෑගල මලියදේ විද්‍යාලයේ ප්‍රථමයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව හදාරපු ක්‍රීඩකයෙක් NCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කිරීම ඔහු ලබා ගන්න පළපුරුද්ද ඇත්තටම ඔහුගේ ඉදිරියට ඔහු ක්‍රිකට් ජීවිතයේ ලොකු බලාපොරොත්තුවක් ඇති කරගන්න පුළුවන් ඔහුට ඇත්තටම ජාලිය ප්‍රබල NCC ක්‍රීඩා සමාජයේ හමුවේ ශ්‍රී ලංකා යුද හමුදා පිට සම්පූර්ණයෙන් පිතිකරුවන් පසුබෑමකට ලක් වෙන අවස්ථාවක් තමයි අපි දකින්නේ අජන්ත මෙන්ඩිස් පැමිණ තිබෙනවා පන්දුර පහර එල්ල කිරීම ශ්‍රී ලංකාව නියෝජනය කළ ඉතා ප්‍රබලම ක්‍රීඩකයෙක් වෙන ඉදිරියට පැමිණ පන්දු යොමු කරමින් වයිට් බිඩෝන් කලාපයට ඉක්මන් ලකුණක් අත් කරගන්නව පන්දු යවන්න අධිප ගියා පන්දුව රැක් ගැනීමට විසැවිස ලෝක වාර්තාවට හිමිකම් කියන ක්‍රීඩකයා අජන්ත මෙන්ඩිස් මා දන්නා තරමින් කඩුලු හයක් දෙවතාවක් දවාගත් එකම ක්‍රීඩකයා ලෝකයේ සිටින අජන්ත මෙන්ඩිස් 20යි 20 තරඟවල එදා ඉන්දියාවට එරෙහිව ප්‍රබල දස්කම් දැක් වූ ක්‍රීඩකයෙක් අජන්ත මෙන්ඩිස් තවත් එක් ලකුණක් අත් කරගන්න සාමාන්‍යයෙන් අපි ජාලිය දකින්නේ අජන්ත මෙන්ඩිස් ජාතික කණ්ඩායම ක්‍රීඩා කරද්දී නොම්බර 10 නැත්තම් නොම්බර 11 ක්‍රීඩා කරන නමුත් ඔහු ශ්‍රී ලංකා යුද හමුදා වෙනුවෙන් ඔහුගේ පිතිකරණයේ යම්කිසි දියුණුවක් ලබාගෙන ඔහු ඉදිරියට පැමිණෙන ආකාරය පිතිකරණයට ආපු අවස්ථාවක් තමයි මේ ඇත්තටම ඔහුට හොඳට පිතිකරණයේ යෙදෙන්න පුළුවන් ක්‍රීඩකයෙක් අපි දැකලා තියෙනවා ක්‍රීඩා සමාජ සමග පැවතෙන තරඟයේ ඔහු ලකුණු අතර එහෙම පදෝර 10ක් අවසන් යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම ලකුණු 60යි කඩලු 5කට මීළඟ පන්දු ඕවරේ සිට ඉංග්‍රීසි භාෂින් විස්තර ප්‍රචාරය ගෙන්නේ ගාමිණී පෙරේරා සමගින් ආවිෂ්ක ගුණවර්ධන We are at the halfway stage in this match, in this innings rather. Chaturanga De Silva
thick outside edge, and that brings a very welcome boundary for Army SC, who are struggling right now. They've lost 5 wickets, and Avish Gunawardhan have joined me. Good afternoon, Ava. Army not looking good, losing 5 wickets in the first 10. Afternoon, Gama. Yep. Army would take all the edges they get now. Chaturanga De Silva bowling left arm round, looking to angle across the left hander. There it is, this time played late by Himashar again. Oh, poor Ba. Ah, Roof had to do the chasing. Veteran Farvis. Army has almost another 60 balls to go, so like I said, run a ball will get them to about 126, and then a couple of good overs. They should probably revise the target for 140, 150, if they can get to 150. They have done well. Yeah, again, Chaturanga De Silva using his experience, angling across the left hander. Himashi is trying to work with the spin, but it's not turning, Ava. We saw, Chaturanga is experienced, so he's just getting the ball to go away from the left hander with the arm. And I guess that's the way to go, because you don't see any spin on this track. Track is so good that hardly has anything to offer for the spinners. Yeah, the current run rate is at 6.44, so they will have to get that around 7-8 if they want to restrict this very strong NCC side. Ajanta Mendis using his feet, looking to work on the leg side towards mid-wicket. Very good placement, that allows him to take two. I think earlier in the innings, in the first few overs, we saw, like I always say, T20 is not about going out there and banging every ball. You need to use that experience. You need to plan it out. We saw Malinga, when Malinga was bowling, there were 3 left-handers sent in the top order. And for Malinga, it's, you know, he'll bowl at a left-hander any day with the new ball. Definitely, Ava. It's a fairly good over for Army. That brings 10 runs. So 11 overs are gone, 70 for 5. Yeah, Ava, coming back to, we have spoken this numerous times, I think, over in the last 2 weeks or so, how these batsmen are only looking to hit, but they suddenly forget that touch game and the singles game. And also, when you're up against someone like Malinga, he has true enough, he has lost his pace, yard or two, but then he's played enough international cricket, enough T20 cricket, probably the best T20 fast bowler we had. And when you're up against someone, you know you're just going to bowl a couple of overs. And then those couple of overs, you have to make sure you don't give him a wicket. And then sending in 3 left-handers in a row for him, it's just, Well-adjusted, yeah. Well-adjusted by Ajanta. Looking to come down the track. And Sachin Pirich just send it quicker and wider. But Ajanta Mendis. Yeah, Lasith Malinga, we spoke about him many a times. And doesn't he love bowling at left-handers with the new ball, trying to hit that pad with the fuller ball? Oh, yeah. Which is natural angle of his arm, which comes into the left-hander. And again, even if it's a left-hander, he should understand, okay, I need to see off these 2 overs. Just get bat on ball, get to the other side, get 6 singles out of him, and then get those 2 overs out of his way. Yeah, Sachin Pirich compensating with the start that the fast bowlers gave his team. This time goes down the ground. Ajanta Mendis, and he's caught. That's the 6th wicket. So wickets are falling at regular intervals. Looks like Army might struggle to bat the 20 over. Yeah, it seems like didn't get the elevation that he wanted. If he got the elevation, he probably might have got away if he got enough elevation, but no, there was not enough elevation. Yes. Army in danger of getting bowled out in inside 20 overs here. Yes, you can see that replay. Sachin Pirich is new to this game, but looks like he's a very smart customer. He sent that ball a bit wide, and Ajanta was, see where he's trying to hit mid-on from way outside the off stump. So didn't have the timing, like Ava said. Would have been an easier option to go around the off. Yeah, probably a little straighter than that, not to mid-on, maybe over the bowler's head.
you got to think you have to put on a competitive score on the board. I mean, from here onwards, if Army gets all out below 100, it's very remote chance of them winning the game. But if they could bat the 20 overs, get to 130, 140, that I was talking about, there's another chance. 130, 140, you can make a game out of it. Exactly, yeah, well, that could have been easily 72 for 7. That ball kept right for low. Niroshan Dikwella, not the easiest thing when the ball comes through the batting pad. There it is. You'd have had enough time if you had held on to that ball. Another single on the leg side. 73rd run of the innings. You're in the 12th over. Very impressed with the way young Sajit is bowling. Doesn't do much. It's just, but you can see how he varies the pace of the ball. And if you can see an angle from the front on, Ava, you can see how he's hit position is, he's pretty much upright, so he's following the pads and he knows what the batsman does. There it is, this time quicker. I'm very impressed for a young boy, especially playing with the seniors. Yeah, troubling the senior batsman. End of the 12th over, Army SC deciding to bat first after winning the toss, 73 for 6. NCC have used their bowlers up well, Ava. Yeah. 5 bowlers being used. Pretty much, I mean, if you take the NCC side, pretty much experienced side. Apart from the young Piris, everyone else has played quite a lot of franchise cricket around the world. Almost everyone has represented the country in some category. Yeah, you just saw Favis Maruf just ambling across. We were told that he's carrying a bit of a niggle in his groin. The right groin. Chaturanga Disilva again. Looking for that angle across the left-hander. He's got 3 fielders protecting the boundary on the leg side, along with the fine leg inside the circle. This time, switch hit. Brings in a single to Himasha. 75th run of the Army innings. Janit Silva, the big lad. He was the skipper in the 4-day format when Prasanna Kasila Gunaratna was not available. I've seen him batting, Ava. Yeah. He's also another guy. If he hits, it stays it. So I know. He can hit the ball a long way. Working on the leg side. See a lot of these teams, even the number 8, 9, 10 can hold the bat a little bit, which you need in T20 cricket. You might have to do a quick job in quick time. Yeah, sometimes it's a thin line. Captains and coaches, sometimes they like to pick the half bowler and the half bat rather than picking a full batsman and a full bowler. It all depends on how captain and the coach thinks, and also the other resources what you have. Well, Lasith anticipated it very well. But the shot was better and middle timed it pretty well. Yeah, switch it again. Bringing a boundary this time. Like Ava mentioned, Lasith Malinga did the hard work to get there. Mind you, the amount of bowling that he has done throughout his career is not the easiest thing to get down. It was low. Probably the first blemish as far as the fielding is concerned. NCC have fielded pretty well. I mean, did well to get close to the ball because he moved before the bowler was bowled. Bowler bowled the ball and anticipated it very well, but nevertheless, the ball was too quick for him. Mali, 34 plus. Yeah, there was an appeal, a soft appeal by the skipper of NCC, Angelo, umpire Nilan De Silva. Oh, this is interesting. Oh, it looks interesting. Is it slackness or carelessness? It's too close for comfort for sure. To me, that's out. To me, he's gone. There's nothing behind the line. He hasn't got anything behind the line. Certainly not grounded for sure. And this is why Angelo Pereira just asked the question from Nilan De Silva, who's a very experienced umpire, former cricket captain from Ananda College, and another cricket captain from Ananda College sitting next to me, Ava. That is certainly carelessness. That is. Yeah.
And sometimes batsmen do find ways to get out, and that's one of those. Umpire Pradeep Udawatta is the judge. Up there, let's see his signal. He's been given out. He's been given out. Yep. Red light comes on. And rightly so. Angelo Pereira is very happy. He knew that the batsman was in front after the completion of that over, or the, before the completion of that over, the ball was still alive. And if you can see that replay, Ava, we'll get a better idea on that. Batsman playing a shot, and it was a bit slacking off. He was outside the crease. Angelo Pereira took the opportunity, and Niroshan Dikwala broke the stumps. As we could see from the replay, he didn't have nothing behind the crease. It'd be interesting to see whether the umpire called an over. Let's see the replay. Yep. Was actually, the bowler who did it, yeah. Was he attempting a run? Was he trying to get away, get out of the way? Yeah, he's kind of trying to get out of the way. Yeah, only thing was the ball was hit straight back to the bowler. As he picked it up, he threw it back. Well, seventh wicket have gone. 79 Army looking to establish themselves. They're struggling to finish the 20 overs. If you do have an angle from front, we can see whether he's trying to get out of the throw, get out of the way of the ball. He's certainly not attempting a run. You can see the fall of wickets on the screen. Lahiru Kumara looking to finish off the innings. And that's was a straight one, close one. Lahiru Kumara has the ability to bowl around 140-145 at times, isn't it? Yeah. He can consistently be at 140. The replay coming up. Interesting to see. Certainly not attempting a run. Well, certainly not avoiding the ball as well. Yeah, interesting. Yep, in my books that's all. Again, moving across, right across the off stump, looking to work it on the leg side, Janit Silva. Maybe a dangerous ploy. We all know, we just mentioned before, Avishka, who works with these guys all the time. This guy persists the pace. Lahiru Kumara, product of Trinity College. And Ava, you were in with the under-19s when Lahiru Kumara was playing, and he was very, very successful in England and all these countries where they toured, didn't he? Lahiru and Asita Fernando were the two bowlers a couple of years ago who went on the World Cup, under-19 World Cup. And Lahiru, yes, had the ability to bowl quick, but at that time, had a slight technical issue and then was falling off, and we managed to get it right. And then and in the last couple of years, he has increased his pace. Physically, he has got stronger. If you really have a look at him, his core strength, his shoulder strength, his back. Back muscles have developed in the last couple of years and has certainly got stronger, and result of that is he has got faster. Just Ranjit Fernando and Jerry Wouters watching the cricket. Whoa, he didn't read that one, did he? Maybe looking for that bouncer, Ava. Looking for that bouncer. Oh. There they are, and Lanka Disilva, the background behind Ranjit Fernando. Jerry Wouters is part of the selection panel. There it is. Nearly took his eyes off the ball. Yeah. He was outside the crease too. The brave thing to do facing Lahiru Kumara. Number 9 batsman coming in against one of the quickest around now in Sri Lanka. Wow. Janita Silva. There is a field at deep square leg. There is one of the solvers in this club, Tamil Union, Jeevan Mendis, who had a good game last night. Obviously, could not participate in his club this morning because of national duty. Certainly, Tamils missed him, didn't he? Didn't they? Oh, of course, yes. I mean, again, a utility player, can bat anywhere.
very handy with the ball. Certainly very good on the field. He's, I think he's 35 plus, but still, the catch he took to dismiss Sharma yesterday was a brilliant one. Certainly made a brilliant contribution, and Johnny Silva goes big. That has landed where the practice pitchers are. That's about 90 yards. So he gets under one finally, Ava. Yep. Certainly made a very, very sweet sound of the bat. We could hear it from here, up here. The moment he hit that, everyone knew it was out of the park. Yeah, I saw him batting in one of those four-day games where he made 60 or 70 with about 8 sixes. Janita Silva, that's the army band supporting the soldiers. People have come to watch this game in numbers, Ava, and most of them for army. Encouraging to see numbers coming out to watch the game, regardless whether from which team they come from. It's important for domestic cricket that people still come and watch domestic cricket, although it's been televised on TV. 6 overs to go, 87 for 7. Chaturanga Di Silva. This one just lost his radar. Starts with a wide down the leg side, Pragit Rabukwell. Chaturanga Di Silva was not happy. He thought it was too close to the leg stump. But that's certainly a wide in any language. You may have thought that it brushed the pad. It was very close to the pad, nevertheless. So Army has got less than 30 balls to make something out of this. Around 140, maybe, something to bowl at. Quicker through the air, worked on the leg side. Angelo Pereira has used up his bowlers well, used them in short spells, and has the luxury to use only 5 so far. Yes. The bowlers have done the job for him. Didn't want to look at the other options. It'll be interesting to see what Janit would do, whether he'll go after him. There's another almost 5.5 overs left, which is just over 30 deliveries. It'll be interesting to see whether he'll go after Chaturanga. Another helping shot towards that third man area. Picks up another single. Janit moves to 9 with that. Army 89 for 7. This has been a good over so far, although he started with a wide. Again, a forward push. It's important that Dushan needs to support Janit Silva well, because he's going to be the man who's going to make the decisions out there. Seems like they want to somehow bat the 20 overs the way they're batting. There you go, another mix up. Yeah. And he was gone for all money. Miscommunication. Call for a run. Janit Silva took off, stopped again, took off again. Hiroshan Dikwal had all the time in the world. He could have thrown down any other sides. Any other sides. Total miscommunication. Sometimes this could happen when you can't handle the pressure. It certainly seems like the soldiers couldn't handle the pressure throughout these innings. Exactly. Dushan Mumukti, the batsman who's out. And while we are here, Ava, we are producing a lot of wickets. An army just about to run out of wickets, so we are going to change the commentary partnership. We are going to bring back Jali Jayanta and Pushpa Kumar to see whether the batsman can do something here. Stuti Gamini Pereira Saha Avishka Gunawardana Pandura Pahalava Kavasan Yudhamuda Keda Samaji Kandai Malakunu Anuai Kadlu Atakata Lasit Malinga Pandu Baragit Bene Pandu Yavi Mekaris and Akasi Vasi Dinagina Sikuge Adahaskala De Vedakwa to Kuragani Mitavasta Labina Pushpe. Oh, Jalia Mangitan Yong Tarangavali Mitamat Mahundra Krida Kara Kasi Vasi Sa Sam Deakma Sri Lanka Yudhamuda Krida Kyo Metik Venakangong
හොඳට ක්‍රීඩා කරා. නමුත් ප්‍රබල NCC ක්‍රීඩා සමාජය විශේෂයෙන්ම වේග පන්දුවන් නම් හමුවේ ලසිත් මාලිංග, ලයිරු කුමා, ෆර්විස් මාරු ආමුවේ. විශේෂයෙන්ම තවත් එක දෙයක් කිය යුතුයි, NCC ක්‍රීඩා සමාජයේ පන්දු රැකීම ඉතාමත් ප්‍රබල තත්ත්වයක තුන ශ්‍රී ලංකා යුද හමුදා මේ වෙන විට ලොකු පීඩනයකට හසු වෙලා තියෙන මේ සෙමි ෆයිනල් දෙවැනි තරගයේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන නවන්ත රත්නායක නවක ක්‍රීඩකයා හැටියට පැමිණ තිබෙන්නේ ක්‍රීඩා පිටියට. ලෙග් ස්ටම්ප් එකෙන් පිටතටයි පන්දුව එල්ල කරන්නේ. කඩුල් අසලින් පන්දුව ඇදීගේ මාලිංග පන්දුවයි මේ කාර්යිතවන්නේ. මෙන්න පුනරූපණය. ඔව් මා දකින්න යම් කිසි වේගයක් ලසිත් මාලිංගේ සුපුරුදු පන්දු යැවීම ඔහුගේ ඔහු මේ NCC ක්‍රීඩා සමාජයේ මේ 20 තරගාවලියම ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් හැටිය අද තරගයේ ඉතාමත්ම වේගයෙන් පන්දු යවනවා ලසිත් මාලිංග. ඔහු සුපුරුදු රිද්මේන ආපු බවක් තමයි අපිට පේන්නේ. ඔහුගේ යෝකර පන්දු ඉතාමත් හොඳට ඔහු මේ වෙලාවේ යවුවා. උදෑසන ඒ කියන්නේ දෙවෙනි තරගයේදී ඔහු ආරම්භක පන්දු යවන්න හැටියට ඉතාමත්ම වේගයෙන් පන්දු යවා. මං හිතන්නේ ජාතික කණ්ඩායම නැවතත් ක්‍රීඩා කරන්න පුළුවන් ආකාරයේ පන්දු රැකිය පන්දු යැවීමක් තමයි අපි NCC ක්‍රීඩා සමාජයේ ලසිත් මාලිංගෙන් මේ අවස්ථාවේදී දකින්නේ. ජාලිය මේ දක්වා ලකුණු 13කට හෝ කඩලු දෙකක් බෙදදමා තිබෙනවා. ඔහුගේ තුන්වන පන්දුවරේ මේ ක්‍රියාත්මක කරමින් සිටින් මේ දක්වා මුල් පන්දු දෙකට මේ ඕරේ එකම ලකුණක් හෝ ලබා නොදී පන්දු යවනවා ලසිත් මාලිංග. මේ තමාගේ තුන්වන පන්දුව මේ ඕවරේ යවන හොඳ පන්දුවක් යලිත ඉක්මන් ලකුණක් අත් කරගන්නවා. පන්දුව කව කලාපයට එල්ල කරමින් බානුක රාජපක්ෂක වරම පන්දුව රැකගත්තේ නෑ. 91 කඩලු 8 අඩුම තරමේ ලකුණු 120ක සීමාවට නොයසෙන 140කට වගේ යන්න පුළුවන් කමක් ලැබුණොත් මම හිතන්නේ හොඳ තරගයක්. මුදා අජන්ත මෙන්ඩිස් වැනි සීකුගේ ප්‍රසන්න වැනි පන්දු යවන්නන් සිටින යුද හමුදා කණ්ඩායම සතුව. ඔව් ජාලිය, ඇත්තටම ඔවුන් ප්‍රබල මුවස් ක්‍රීඩා සමාජයේ පරාජයට පත් කර ලකුණු 130ක් මුල් පන්දුවට පහර දීලා. අපි දන්නා යුද හමුදාව කියන්නේ අසීරු ඉලක්ක ජය ගන්න පුළුවන් කණ්ඩායමක්. ඔවුන්ගේ එය පෙන්නුම් කරලා තියෙනවා. නමුත් ප්‍රබල NCC ක්‍රීඩා සමාජය හමුවේ කුමන ලකුණු සංඛ්‍යාවක් ඔවුන්ට අත් කරගත යුතුද කියලා ඔවුන්ට විශ්වාසයක් තබන්න බෑ. මොකද NCC ක්‍රීඩා සමාජයේ ඉන්න ප්‍රබල ක්‍රීඩකයන් රැසක් මේ වගේ තරගයකදී මේ වගේ තරගාවලියකදී ඔවුන් ඉතාමත් හොඳට ක්‍රීඩා කරනවා. මොකද ඔවුන් දන්නවා පීඩනය ඇති වෙන පීඩනය පාලනය කරගෙන ක්‍රීඩා කිරීම. 5.91 පමණ වේගයක් මේ වෙන රඳවාගෙන යන වේගය මේ ඉලක්කය මේ වේගයෙන් පවත්වා ගතහොත් 118 ප්‍රොජෙක්ටඩ් ස්කෝර් එක හැටියට නම් කර තිබෙන්නේ. 91 කඩලු 8 මෙන්න මාලිංග මේ පන්දුවරේ යවන පස්වන පන්දුව. වේගය මඳක් අඩාල කරමින් යව පන්දුවට මිඩ් ඔෆ් කලාපයට පන්දු එල්ල කරන්නේ ලකුණක් නැ. මේ පන්දුවර ඉතා හොඳින් ක්‍රියාත්මක කරනවා. මේ දක්වා පන්දු 5ක් තුල එක ලකුණක් පමණයි මාලිංග ලබා දී තිබේ. විශේෂයෙන්ම මාලිංගගේ පන්දු යැවීම ඉතාමත් හොඳ රිද්මනුකූලක පන්දු යැවීමක් අපි දකින්නේ. ඔහුගේ මේ තරගාවලිය පුරාම ඔහු NCC ක්‍රීඩා සමාජය වෙනුවෙන් කඩලු ලබාගත් ක්‍රීඩකයෙක්. ඇත්තටම ඔහු ගොඩක් NCC ක්‍රීඩා සමාජයේ මේ තරගාවලිය විශේෂයෙන්ම 20 තරගාවලියේ ඉතාමත් ඉදිරියෙන් සිටින NCC ක්‍රීඩා සමාජයේ කඩලු ලබා ගැනීම පැත්තෙන් ඇත්තටම මාලිංගගේ අපි දකින සුපුරුදු පන්දු යැවීම ඉතාමත් වේගෙන් විදුලි වේගෙන් පන්දු යැවීමත් තමයි අපි දකින්නේ. මෙන්න යෝක පන්දුව සුපුරුදු යෝක පන්දුව එල්ල කරනවා. සාර්ථක පන්දුවරයක් එක ලකුණක් පමණයි මේ පන්දුවරය තුල. 16 වෙනි පන්දුවරේ නිමාව යුද හමුදා ක්‍රීඩා සමාජයේ ලකුණු 91 කඩලු 8කට NCC ක්‍රීඩා සමාජයට එරෙහිව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන අන්තර් සමාජ ප්‍රමුඛතම 20 ක්‍රිකට් තරගාවලියේ දෙවන අවසන් පූර්ව වටේ තරගයේ මේ ක්‍රියාත්මක වන්නේ කොළඹ පිසරා ඕවල් ක්‍රීඩා පිටියේදී. අද උදෑසන පැවැතුණ පළමු අවසන් පූර්ව වටේ තරගයේදී ටැමිල් යුනියන් කණ්ඩායම පරාජයට පත් කරමින් ලකුණු 42ක විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගත්තා CCC ක්‍රීඩා සමාජයේ. ඒ අනුව හෙට දිනේදී CCC සමග කවුරුන්ද අවසන් මහා තරගයේ තරඟ වදින්නේ යන තීරණය කරන තරගයයි දැන් මේ පැවැත්වෙන්නේ. ඔව් ජාලිය, ඇත්තටම NCC ක්‍රීඩා සමාජයේ නායකයා ඇන්ජලෝ පෙරා නැවතත් විශ්වාසය තබන ඔහුගේ සිටින පළපුරුදු පන්දු යවන්නෙක් වන ෆර්විස් මාරුෆ්. ඇත්තටම ෆර්විස් මාරුෆ් කියන්නේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම වෙනුවෙන් ඉතාම විශාල සේවයක්
රට වෙනුවෙන් ඔහු කරපු ක්‍රීඩකෙක් හැටියට ඇත්තටම ඔහුගේ පන්දු යැවීම පිතිකරණය ෆර්විස් මාරුෆ් ඇත්තටම NCC ක්‍රීඩා සමාජයටත් එය ලබා දෙනවා. අද තරගයට පෙර ඔහු ආබාධයට ලක් වුණා. නමුත් NCC ක්‍රීඩා සමාජය වෙනුවෙන් ඔහු මේ ක්‍රීඩා කිරීම ගැන අපි ඉතාමත්ම සතුටු වෙනවා. ඇත්තටම ෆර්විස් මාරුෆ් කියන්නේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නැවතත් ජාතික කණ්ඩායම ක්‍රීඩා කරන්න පුළුවන් ක්‍රීඩකයා ෆර්විස් මාරුෆ්. ලකුණු 91යි කඩලු 8යි. හොඳ පන්දුවක් මහරොෆ්ගෙන්. දැන් 5.6යි 9යි ලකුණු ලබා ගැනීම වේගය මදක් අඩාල වී තිබෙනවා. ප්‍රොජෙක්ටර් ස්කෝ එක 113 දක්වා පහළ බැස තිබෙනවා. NCC ක්‍රීඩා සමාජයේ නියෝජනය කළ ක්‍රීඩකයෙක් තමයි මා සමග විස්තර කථනය කරන පුෂ්පේ. ඔරත් කිසියම් ආකාරයක හැඟීමක් ඇති වෙනවා ඇති. නමුත් විස්තර ਵਿਚාරකයන් වශයෙන් අපි එහෙම කරන්නේ කොයි වෙලාවකවත් සමබර විස්තර ਵਿਚාරයක් තමයි ගෙනෙන්නේ. අපි ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් අපි දායක වෙලා තියෙන විදිහට අපි වෙන අලංකාර ලොෆ්ට් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. දැවැන්ත පහරක් ලකුණු 6යි. ඔව් මා දකින්න ඇත්තටම යම් කිසි ජීවයක් ලබා ගන්න ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ පීතිකරුවා ජනිත් ඔහු ඉතාමත් ප්‍රවේගයෙන් ඉතාමත් වේගයෙන් ලකුණු රස කරන්න හැකියාවක් තියෙන ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකා යුද හමුදාවේ. ඇතනම ශ්‍රී ලංකා යුද හමුදා ඔබ පැවසු ආකාරයේ ලකුණු 120ක් 130ක් ලබා ගන්න તો හොඳ තරගයක්ද. ඇත්තටම ගිය අවුරුද්දේ ශූරයන් හැටියට ඔවුන් මේ තරගාවලියේම හොඳම ක්‍රීඩා කර අපි දන්නා ෆර්විස් මාරුෆ් ඔහු ආබාධයට ලක් වෙලා තමයි මේ පන්දු යවන්නේ ඔහු. ලෙග් ස්ටම්ප් එකෙන් පිටතටයි පන්දු ඇදීන්නේ. ෆයින් ලෙග් කලාපෙන් ලකුණු 4ක් පිටපිට 6 පහරක් සහ 4 පහරක් ජනිත් ද සිල්වායි සමගින් ලකුණු 100 සීමාවට ළඟා වෙනවා යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම. අලංකාර ග්ලාන්ස් කිරීමක් පිට පෙරාතුව ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරකින් දර්ශන තිරයට ඉහළින් පන්දුව ඇදී ගියේ ලකුණු 6ක් බවට පත් කරා. දැන් මේ වෙන විට ලෙග් බයි ලකුණු 4ක් වාර්තා කරගන්නවා. තමාගේ තීරණය වෙනස් කරනවා ප්‍රගීත් රාමුක්පැල්ල විනිශ්චයකරු. ඔහු තීරණය දුන්නේ පිතිකරු ලැබුණු 4ක් ඇති. නමුත් ඉන් අනතුරුව ඔහු රිවෝක් කරනවා තමාගේ තීරණය. ඔව් අපි දකිනවා මේ අවස්ථාව වෙන විට ශ්‍රී ලංකා යුද හමුදාව තාමත් හොඳ තත් ඔහුගේ ලකුණු ලබා ගැනීමේ වේගයක් ඇති කරගෙන තියෙනවා. අපි විශ්වාස කරන විදිහට 130ක් 140ක් විතර ඔහුන්ට ලබා ගන්න පුළුවන් නම් හොඳ තරගයක් NCC ක්‍රීඩා සමාජයට දෙන්න. ඇත්තටම ෆර්විස් මාරුෆ් වගේ ඉතා පළපුරුදු ක්‍රීඩකයෙක් NCC ක්‍රීඩා සමාජයට අවුරුදු ගණනාවක් තිස්සේ ඔහුගේ දායකත්වය ලබා දුන්නා. ඒ වගේම ෆර්විස් මාරුෆ් ජාතික කණ්ඩායම එක කාලයක් නැතුවම බැරි ක්‍රීඩකයෙක් ජාලි. ඇත්තම ෆර්විස් මාරුෆ් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට අවශ්‍යම ක්‍රීඩකයෙක්. ඔහුට ඕනම වෙලාවක ක්‍රීඩා කරන්න පුළුවන් ෆර්විස් මාරුෆ්ට. ලකුණු 102යි කඩලු 8යි. මෙන්න මාරුෆ් තිබේ යනවා පන්දු වීමට. එන ඉක්මන් ලකුණක් ලබා ගැනීමට මෙන්න උත්සාහ කළා. කෙලින්ම පන්දුව කඩුල්ලට එල්ල කරන්නේ. අද දවසේ පන්දු රැකීම සුපිරි මට්ටමක දක්නට ලැබෙනවා. ඩිරෙක් හිට් ගණනාවක් අපිට දක්නට ලැබුණා. මේ පෙර අවස්ථාවේ කෙලින්ම කඩුල්ලටමයි පන්දු එල්ල කරේ. මේ අවස්ථාවේදී බලමු කුමක්ද සිදුවන්නේ කියලා. ඔව් සහායක පුහුණුකරුව හැටියට NCC ක්‍රීඩා සමාජයේ අපි දකිනපු මෙන්න පුර දැවියාම අග්නිසක වශයෙන්ම අග්‍රගන්‍ය පන්දු රැකීම් ගණනාවක් අද දිනේ අපට දක්නට ලැබුණා. ඩිරෙක් හිට් මේ දෙවන අවස්ථාව තුන්වන අවස්ථාවද සැක සහිතයි. තුන්වන අවස්ථාවේ යුතුයි. අපි දැවියාමක් දැන් සටහන් කරනවා. මේ නවන කඩුල්ලේ බිඳ වැටීම 102යි කඩුලු 9යි. දිනේෂ් මට කියන්න තුන්වන ඩිරෙක් හිට්. මේ තුන්වන දුවද්දී දැවියා මේ අවස්ථා තුනේදීම ඩිරෙක් හිට් නොයසනම් කෙලින්ම පන්දුව කඩුලට එල්ල කරන්නේ. ඔව් ජාලි අපි දන්නවා NCC ක්‍රීඩා සමාජයේ ඉන්න සහායක පුහුණුකරුවෙක් වෙන දුවින්ද පෙරා. ඔව් බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයට සෑහෙන කාලයක් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක් හැටියට ඔහුගේ දායකත්වය මේ අනිවාර්යයෙන්ම දැවියාමක් පිතිකරුවා අඩියක් පමණ ඔහුගේ සීමාවෙන් පිටත සිටින්නේ. ඇත්තටම දුවින්ද පෙරා කියන්නේ ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක්. පළමු පෙළේ තරඟ ක්‍රීඩා කරපු ඒ දායකත්වය මේ NCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩකයන් සමග ඔහු පුහුණු වීම කරනවා. මා අනන්තවත් දැකලා තියෙන NCC ක්‍රීඩා සමාජය ඔබ පැවසු ආකාරයට ජාලිය අද දැක්ක NCC කණ්ඩායම කාලෙක පස්සේ ඔහුන් ඉතා සුපිරි ගණයේ පන්දු රැකීමක් මේ අවස්ථාවේ පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම චතුරංගද සිල්වා දුවද්දි දැවියාමකට ඩිරෙක් හිට්ටයක් ලබා ගත්තා. ඒ වගේම චාමික කරුණාරත්න ලබාගත් උඩපන්දු විශිෂ්ට ගණයේ උඩපන්දු රැකීමක් හැටියට මේ අවස්ථාවේදී දුවද්දි දැවියාමකට හසු කරගත්තා.
එකසිය දෙකයි කඩු නවයකට. මාරුගේ පන්දුවරේ අවසන් පන්දුව. හොඳ පන්දුවක්. පන්දු යැව මහරු විසින්ම පන්දුවරයක් ගන්නවා. 17 වන පන්දුවරේ නිමාව යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම 102 කඩලු 9කට මේ අවසන් පන්දුවේ පුනරූපණය තමගේ පළවතුරු එකේදී දකුණු පසට වැතිරෙමින් පන්දුව රකින්නවා. ඒ තරම් කැපවීමක් කමිට්මන්ට් එක ඉතා ඉහළයි. අනිවාර්යයෙන්ම ජාලිය බහාරියට මාරි ෆර්විස් මාරුෆ් කියන්නේ ජාතික කණ්ඩායම ක්‍රීඩා කරපු ඔව් රට වෙනුවෙන් ඔහුගේ උපරිම ක්‍රීඩාව වෙනුවෙන් කැප කරපු ෆර්විස් මාරුෆ් අද NCC එක ක්‍රීඩා සමාජයේ ඔහුගේ ක්‍රීඩා සමාජයේ ඔහු ආබාධයටත් ලක් වෙලා ඔහු ඉතාමත්ම හොඳට ක්‍රීඩා කරන ෆර්විස් මාරුෆ් ඇත්තටම මා දකින්නේ ඔහුගේ ක්‍රීඩා කරන ඕනම අවස්ථාවක ඔහු ඔහුගේ උපරිම 100%ට වැඩියෙන් එහා ගිය දායකත්වයක් තමයි ක්‍රීඩා සමාජයට ලබා දෙන. ඔහු රට වෙනුවෙන් ක්‍රීඩා කරපු කාලෙත් ෆර්විස් මාරුෆ් ඉතාමත්ම හොඳට ක්‍රීඩා කළා රට වෙනුවෙන්. දෑවී යනවා මාලිංගගේ පන්දුව කෙලින්ම කඩුල්ලේ වදින්නේ. මෙන්න ඉනිම අවසන් වෙනවා මේ වෙන විට යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායමේ ලකුණු 102කට පන්දු ඔවර 17යි එක් පන්දුවක් තුළ සියලුම ක්‍රීඩකයන් දැවී යනවා. අවසන් කඩුල්ලත් කරගන්නේ ලසිත් මාලිංග කෙලින්ම පන්දුව කඩුල්ලේ වැදී. ඔව් 2016-17 ඉතාමත්ම හොඳ යෝක පන්දුවක් මාලිංගෙන් අපි දකින්නේ මේ අවස සම්පූර්ණ පිතිකරුවා පරාජයට පත් 2016-17 තරගාවලී 2020 තරගාවලී ජයග්‍රහණය කරපු ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම ප්‍රබල NCC කණ්ඩායම හමුවේ ලකුණු 102කට සියලුම ක්‍රීඩකයන් දැවී යනවා. අපි බලමු මොන ආකාරයට NCC ක්‍රීඩා සමාජයේ පිතිකරුවන් මේ තරගයට අවතීර්ණ වෙයිද කියලා. අපි දැක්කා මුවස් ක්‍රීඩා සමාජයේ පරාජයට පත් කරා ලකුණු 130ක් යුද හමුදා ක්‍රීඩා සමාජයේ ලබා සිට ඔවුන් ලකුණු 90කට දවා ගත්තා. අපි බලමු ප්‍රබල NCC ක්‍රීඩා සමාජයේ හමුවේ ශ්‍රී ලංකා යුද හමුදාවේ දඟ පන්දු යවන විශේෂයෙන්ම අජන්ත මෙන්ඩිස් සීකුගේ ප්‍රසන්න වෙනි දඟ පන්දු යවන මොන ආකාරයට පන්දු යවයිද කියලා. ලකුණු ලබාගත් ආකාරය යුද හමුදා ක්‍රීඩා සමාජයේ වෙනුවෙන් ලියෝ ෆ්‍රැන්සිස්කෝ ලකුණු 6ක් ලබා ගත්තා. රන්දික ලකුණු 13ක් පමණයි ලබා ගත්තේ. රිද්ම ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ සංජික රිද්මට. නායක සීකුගේ ප්‍රසන්න ලකුණු 8ක් ලබා ගත්තා. හිමාශ ලියනගේ ලකුණු 23ක් ලබාගෙන වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණා. මීට අමතරව ලක්ෂාන් එදිරිසිංහ ලකුණු 16යි ලබා ගත්තේ. අජන්ත මෙන්ඩිස් ලකුණු 5යි. මීට අමතරව ඩි සිල්වා ලකුණු 17ක් ලබා ගත්තා. විමුක්ති ලකුණු 2යි. රත්නායක ලකුණු ලබා ගත්තේ නැහැ. සම්පත් ලකුණු ලබා ගත්තේ නොදෙවි සිටියා. පන්දුවර 17යි එක් පන්දුවක් අවසනදී අතිරේක ලකුණු 12ක් සහිතව යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම ලකුණු 102ක් ලබා ගත්තා. පන්දු යැවීමේදී ලසිත් මාලිංග අනර්ග පන්දු යැවීමක් පන්දුවර 3යි එක් පන්දුවක් තුළ ලකුණු 14කට කඩලු 3ක් බිඳ දැමීමට සමත් වුණා. මහරූෆ් පන්දුවර 3යි ලකුණු 26යි. ලයිරු කුමාර පන්දුවර 3යි ලකුණු 13යි එක කඩුල්ලයි. සචින්ත පීරිස් පන්දුවර 4යි ලකුණු 18යි කඩලු 2යි. චතුරංගද සිල්වා පන්දුවර 4යි ලකුණු 25යි කඩලු බිඳ වැටුනේ මේ ආකාරයෙන්. ප්‍රථම කඩුල 19ේදී දෙවන කඩුල 19ේදී 3-4 කඩලු 2 බිඳ වැටුනා. 33ේදී 5වන කඩුල 58ේදී 6වන කඩුල 72ේදී 7වන කඩුල 79ේදී 8වන කඩුල 90ේදී 9 සහ 10 කඩලු බිඳ වැටුනා ලකුණු 102. ඒ අනුව පන්දුවර 17 එක් පන්දුවකදී සියලුම ක්‍රීඩකයන් දැවී ගියා යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායමේ ලකුණු 102කට. ඒ අනුව මේ තරගයෙන් ජය ගැනීමට නම් NCC කණ්ඩායම 103ක් ලබා ගත යුතුයි. ක්‍රීඩා පිටියේ තුල සිටනවා ඊට අමතරව අපි සූදානම් ඉන්නේ මේ විශේෂ අවස්ථා නැරඹීමට. මේ මාලිංගේ පන්දුවක් ඉදිරියේ දැකුම් කළු දෙවන්ත පහරක් එල්ල කරනවා. මේ කඩුල්ලක් බිඳ යන ආකාරය මාලිංගගේ සුපුරුදු කඩුළු බිඳ දඬේම කඩුල මුවා කිරීමේ වරදට හසුව දැවිගේ ක්‍රීඩකයෙක් හැටියට නම් කරනවා ප්‍රගීත් රඹුක් කැල්ල විනිශ්චය කරුමේ. සීකුගේ ප්‍රසන්නගේ ආගමනය 6-5 සමග මෙන දුවද්දී දැවියාමකට හසුනා අනර්ග පන්දු රැකීමක් වාගෙන් තෙවන විනිසුට ලබා දුන්නා තීරණය. පැහැදිලි දැවියාමක් අනර්ග පන්දු රැකීමක් චතුරංගද සිල්වාගෙන්. මේ සීකුගේ ප්‍රසන්නගේ දැවියාම අනර්ග උඩ පන්දු රැකීමක් විස්මිත උඩ පන්දු රැකීමක් චාමික කරුණාරත්න ෂෝට් මිඩ් විකට් කලාපයේ සිට මේ ලේට් කට් පහරකින් තර්ඩ් මෑන් කලාපයෙන් ලකුණු 4ක්
කඩුල්ල බුවන් කිරීමේ වරදට හසුව දැවියගේ ක්‍රීඩකයෙක් හැටියට නම් කළා. මේ ආජන්ත මෙන්ඩිස්ගේ දැවියාම මේ දැවැන්ත හයේ පහරක් ජනිත්ගෙන් මෙන්න තවත් දුවදී දැවියාමට හසුවීමක් නිරෝෂන් දික්වල කඩුල් රකින දක්ෂ ලෙස කඩුල්ලට එල්ල කරනවා පන්දුව රැගෙන මේ තවත් දුවදී දැවියාමක් මාලිංගගේ අවසන් පන්දුවෙන් කඩුල්ලක් විදිය ගියා යෝක පන්දුවක ඒ අනුව ඉනිම නිමාවට පත් වුණා ලකුණු 102කට ක්‍රීඩා පිටියේ තුල සිටිනවා මේ ප්‍රථම ඉනිමේ සමාලෝචනය ගෙනෙන්නට ගාමිණී පෙරේරා We are here at the halfway mark, and I've got Avishka Gunawardana with me. Ava, we saw a different ball game in the morning. Side winning the toss, asking the other side to bat first, and they got 170. Army winning the toss, decided to bat first. Maybe lack of experience. They got caught out with this very experienced NCC bowling attack. Yeah, certainly nothing to do with the wicket. Track is a very good cricketing track. Yeah, like you said, clearly Army showed that their lack of experience. Lack of planning, and when you're playing with a side like against a side like NCC with so many names and so much experience behind it, you need to plan out your 20 overs. So it's pretty much clear that they probably didn't have a plan. Yeah, obviously they would have taken a risk batting against this very experienced bowling attack of NCC, and mind you, they only bowled 5 overs. Also gave the responsibility for the bowlers. Without giving half-half like we see in a lot of other matches. Lachit Malinga did his job, Lahiru Kumara did his job, and Faviz Maruf did his job. And very impressive with that young off-spinner Sachin Piris along with Chaturanga De Silva. 5 bowlers used, gave the responsibility, got the job done. Yeah, I mean apart from young Piris, the other 4 you named has vast experience. And probably is Lahiru Kumara, he's still young but has played to the highest level and one of the quickest around, but the other 3 guys have played enough T20 cricket. That's why I said before, when you up against a side like this, when you up against a bowling attack like this, you need to plan your innings very well. I didn't see that from the first over. We saw someone like Lasith Malinga who was probably the best bowler we had in T20 or still have, I don't know, but for him bowling against a left-hander is he'll do it any day. So we saw 3 left-handers coming in the first 2 overs and he basically caught both of them out. Yeah, we have spoken about this many a times, how the batsman needs to have efficiency in playing T20 cricket. We saw a lot of army boys getting stuck and only looking for that big shot and sometimes judging it wrong, 3 batsmen got run out. Yeah, I mean, there's another way of looking at it, I think. Did Army handle the semi-final pressure? When you're up against a team which has so many names, so many players who have represented the country, almost everyone apart from young Piris has played in some format, at least they have represented Sri Lanka A. So when you're up against a side like this, the pressure of names, the pressure of, you're playing against a side where each and every one has represented the country. So therefore, there is a certain pressure. And some teams, they don't have that pressure because it's always the superstars who are under pressure. And you've got nothing to lose. But to me, Army was under pressure. And those 3 runouts is simply because more than lack of communication, lack of judgment and couldn't handle pressure. That's how I see it. Yeah, now it's a very hard task for Army SC defending this total of 102. NCC, as we all know, got very experienced players. Army obviously will have to take the 10 wickets. They can't just be complacent and try to defend this in 20 overs. So in order to take wickets at regular intervals and put under pressure, how would they approach this game, especially their bowlers? They probably have to come up with their 2 best bowlers up front, probably Siku and Ajanta, whoever who they think is the best up front, who's their wicket-taking bowlers. They need to get those bowlers in the first 10-12 overs. If they don't, and if Dikwala and whoever who's opening the innings will get off to a good start, we could see early finish. Thank you very much, Ava.
there we are, as Avishka mentioned, they are only defending 102 runs. So it's there for NCC for the taking, but Army will have to push them really hard. If they want to defend this, they will need to keep on taking wickets. Having said that, NCC have got a lot of experienced batsmen in their ranks. So it will not be easy on a good track, but Army certainly have the harder task out of the two teams. Bhumishri Gamini Pereira Saha, Avishk Gunawardana, Pratama Inima Piribandava, Samalochane Ginave, Lakunu 103ak Laba Gata Yutui Me Tarange Jayaganeem Sadaha NCC Kandayama. Ravindra Pushpakumar Yalith Ma Samaga Vistara Kathane Sadaha Ekas Wenawa. Lakunu 103 Pahasu Ilakyak Se Peunnat Pushpe, Visheshayenma Ajanta Mendis Saha Sikugege Panduwara 8ak Thibenawa. Mokada Oba Hitanne? Aniwaryenma. අනිවාර්යයෙන්ම ජාලිය අපි දන්නා ඔවුන් දෙදෙනා කණ්ඩායමක ජයග්‍රහණය කරන්න පුළුවන් පන්දු යවන්නේ දෙදෙනෙක් විශේෂයෙන්ම අජන්ත මෙන්ඩිස්ගේ පන්දු යවීම අපි දැකලා තියෙනවා විශේෂයෙන්ම ඔහු ජාත්‍යන්තර ක්‍රීඩා කරන කාලේ සීකුගේ ප්‍රසන්නට තියෙන පළපුරුද්ද ඔහුටත් කණ්ඩායමක් ජයග්‍රහණය කරා ගෙනියන්න පුළුවන් කඩලු 3ක් 4ක් ඉතා ඉක්මනින් ලබන අපි දන්නවා 2020 තරඟ කියන්නේ ජාලිය එදා දවස කණ්ඩායම හොඳට ක්‍රීඩා කරන කණ්ඩායම තමයි ජයග්‍රහණය කරන්නේ අපි දැක්ක ජාලිය අද ප්‍රබල NCC කණ්ඩායමේ පන්දු යවන විශේෂයෙන්ම වේග පන්දු යවන ලසිත් මාලිංග ෆර්විස් මාරුෆ් ඒ වගේම ලහිරු කුමාවෙනි පන්දු යවන්න ඉතාමත් හොඳට පිළිවෙල කඩු ලබා ඒ වගේම තමයි ජාලිය අද දවසේ කණ්ඩායම අපි දැක්ක NCC ක්‍රීඩා සමාජයේ පන්දු රකින්නම් ඉතාමත් ප්‍රබල තත්වයක සිටියා ඉතින් මා විශ්වාස කරන විදිහ අද දවසේ මෙතෙක් වෙනකන් හොඳට ක්‍රීඩා කරපු කණ්ඩායම තමයි NCC. නමුත් NCC කණ්ඩායම අපි දන්නවා ශ්‍රී ලංකා යුද හමුදාව කියන්නේ ඔවුන් සිතන්නටත් බැරි තරඟ ඔවුන් ජයග්‍රහණය කරා මේ තරඟාවල විශේෂයෙන්ම ක්වාටර් ෆයිනල් තරඟයේදී ඔවුන් ප්‍රබල මුවස් කණ්ඩායම පරාජය කරා ඉතාමත් කෙටි ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන ලකුණු 130ක් වෙනි අඩු ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන වෙන අපි දකිනවා මේ ක්‍රීඩා පිටේ අජන්ත මෙන්ඩිස් ඉතින් ඔහු ලෝව සිටි විස්මිත පන්දු යවන්නේ ඒ වගේම 2020 ලෝක වාර්තාව හොඳම පන්දු යැයිම ඔහු සතුවයි තිබෙන්නේ පන්දු ඕවර 4යි නිලකුණු පන්දු ඕවර 2යි ලකුණු 8කට කඩලු 6යි විස්මිත පන්දු යැයිමක් ඒ සිම්බාබ්වේට එරෙහිව ඒ වගේම තවත් අවස්ථාවකදී ඔහු කඩලු 6ක් බෙදී දමනවා පන්දු ඕවර 4යි නිලකුණු පන්දු ඕවර 1යි ලකුණු 16කට කඩලු 6ක් ඒ ප්‍රබල ඕස්ට්‍රේලියානුවන්ට එරෙහිව ඉතින් ලේසි නෑ පන්දු ඕවර 4ක් තුල ජාත්‍යන්තර කඩලු 6ක් බිඳ දැමීම. ඒ කඩලු 6ක් බිඳ දැමීමේ අවස්ථා දෙකක් සිදු කළ ලොව එකම පන්දු යවන්නා අජන්ත මෙන්ඩිස් 2017 වසරේදී යශ්වේන්ද්‍ර චහල් සමත් නමුත් දෙවතාවක් සිදු කළ Tirulai, this side, this day, then
As the captain of the Sri Lanka T20 team, I am privileged to extend this invitation to the Indian team on the special occasion of Sri Lanka's 70th anniversary of independence, which is also Sri Lanka cricket's 70th anniversary. The three participating countries, our neighbors, friends and brothers in cricket, India and Bangladesh, also have special meaning when it comes to this occasion as Asian nations, which won hard-fought independence. The Nidas Trophy celebrates the passion that calls us all to this game that binds us together through every diversity. I look forward to some brilliant cricket. I would like to thank Sri Lanka Cricket for inviting Indian cricket team to be part of their historic 70th Independence Day. On behalf of Indian cricket team, I would like to thank, and we are all excited to be part of this wonderful Nidas Trophy. ආයතනය සංවිධානය කරන අන්තර් සමාජ ප්‍රමුඛතම විශ්වවිද්‍යාල ක්‍රිකට් තරගාවලියේ දෙවන අවසන් පූර්ව වටේ තරගයෙන් ප්‍රථම ඉනිම ක්‍රීඩා කළ යුද හමුදා ක්‍රීඩා සමාජයේ කණ්ඩායම ලකුණු 102ක් ලබාගෙන අභියෝග කරනවා NCC කණ්ඩායමට ලකුණු 103ක් මේ සීකුගේ ප්‍රසන්න
යුදහපුදා කණ්ඩායමේ නායකත්වයේ දරන ක්‍රීඩකයා ඔහු කාසිය වාසිය දිනාගෙන තීරණය කළ මුලින්ම පාන්දුවට පහර එල්ල කිරීමට නමුත් ඔවුන් විශ්වාස කළ මට්ටමේ ඔහු අපේක්ෂා කළ මට්ටමේ ලකුණු ප්‍රමාණයක් ලබා ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ අද උදෑසන පැවති ප්‍රථම තරගයේදී කාසිය වාසිය දිනාගත් පැමිණි යුනියන් කණ්ඩායම තීරණය කළේ පාන්දු රකින්නට එෙහිදී මුල්ලිනිම ක්‍රීඩා කළ CCC ලකුණු 173ක් ලබා ගත්තා නමුත් මේ තරගයේදී ලකුණු 102යි ලබා ගත්තේ මුල් ඉනිම ක්‍රීඩා කළ ඩයිම නිරෝෂන් දික්වැල්ල බානුක රාජපක්ෂ සමග ක්‍රීඩා පිටින් එකතු වෙති වෙන බානුකට මේ තරගාවලිය තරම්ම සාර්ථක තරගාවලියක් බවට පත් වුණේ නැහැ පුෂ්පේ ඔව් ඇත්තටම ඔහු NCC ක්‍රීඩා සමාජ වෙනුවෙන් තුන් දින තරඟ සහ හතර දින තරඟවල ඉතාමත්ම හොඳට ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක් නමුත් ඔහු යම් කිසි දායකත්වයක් ලබා දුන්නා අපි හිතපු තරම් ඒ කියන්නේ අපි ඔහුට තියෙන හැකියාව ඔහු අවුරුදු 19න් පහළ පවා ඉතා හොඳට ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක් හැටියට මෙතරම් දස්කම් පවත්වන්න බැරි වුණා 20-20 තරගයේ මුල්ම පන්දුව දුෂාන් විමුක්ති හොඳ පන්දුවක් එල්ල කරන්නේ නිරෝෂන් ඩික්වැල්ලට එරෙහිව ජාතික කණ්ඩායමේ ස්ථානය අහිමි වුණා නිදහස් කුසලාන තරඟාවලියේදී නිරෝෂන් ඩික්වැල්ලට වෙන ස්කෝගට් පාරක් එල්ල කරනවා බැක්වට් පොයින්ට් හි පන්දු රකින්න සුරක්ෂිතව පන්දුව රැක ගන්නවා මේ අවස්ථාවේදී ඇත්තම ජාලියේ මේ කණ්ඩායම් දෙකටම ඉතාමත් වැදගත් පළවෙනි පන්දු ආර පන්දුවර 6 ඇතුළත ලබා ගන්න කඩුලු සංඛ්‍යාව සහ NCC ක්‍රීඩා සමාජයේ ලබා ගන්න ලකුණු සංඛ්‍යාව එලිමක් කරනවා ඒ අවස්ථාවේදී ස්වීප් පහරකටයි සුපුරුදු ස්වීප් පහර දික්වැලට ආවේනික ප්‍රධානතම පහර මේ ස්වීප් පහර අනිවාර්යයෙන්ම මේ තන තිල්ලේ ස්වීප් පහරල් එල්ල කිරීම ඉතාමත් පහසුයි මොකද අපි දකින්නේ නැහැ ඒතර මේනම් දැවියමක් වෙන්නේ නැහැ ජාලියේ ඕස්ටම්පේකට වැඩියෙන් තමයි පන්දුව පත්ත වෙන්නේ ඇත්තටම ජාලිය මේ පන්දුවාර පළවෙනි පන්දුවාර 6 ඉතාමත් වැදගත් පිතිකරණය සහ පන්දු යැවීමේ මොකද ඉතාමත් කෙටි ලකුණු සංඛ්‍යාවක් තමයි හඹා යන්න තියෙන NCC ක්‍රීඩා සමාජයට ඔවුන් මේ පන්දුවාර 6 ඇතුළත හොඳ සම්බන්ධතාවයක් ඇතුව හොඳ ලකුණු සංඛ්‍යාවක් ලබා ගත්තොත් මේ පළපුරුදු නැති ටිකක් අඩුවෙන් ඒ කියන්නේ ක්‍රීඩකයන් දෙන්නෙක් පමණයි සිටින්නේ ශ්‍රී ලංකා යුද හමුදාවේ ප්‍රසන්න සීකුගේ ප්‍රසන්න සහ අජන්ත මෙන්ඩිස් මා විශ්වාස කරන විදිහට වෙනෙක් මල් ලකුණක් ලබා ගන්නවා එකවරම ෂෝට් මිඩ් කට්ටි පන්දු රකින්න පන්දුව රැකගත්තේ නැහැ ඒ අනුව බානුක රාජපක්ෂ ලකුණු ලබා ගැනීම ආරම්භ කළා ඒ අනුව දෙදෙනාම දැන් එක ලකුණ බැගින් ලබාගින් දික්වැල්ලට එක ලකුණයි බානුකට එක ලකුණයි මෙන්න පුනරූපණය ෂෝට් ස්කෝල් එක කලාපේ පන්දු රකින්න අනිසි ආකාරයෙන් පන්දුව රැකගත්තේ නැහැ අවසරයෙන් ලකුණක් අත් කරගත්තා බානුක රාජපක්ෂ ඔව් ඇත්තටම ප්‍රබල NCC ක්‍රීඩා සමාජය හමුවේ ශ්‍රී ලංකා යුද හමුදාව නායකයා විශ්වාස කරලා තියෙනවා පන්දු ආරම්භ කිරීම දඟ පන්දු යානන්ගේ මේ අපි දකින්නේ ශ්‍රී ලංකා යුද හමුදාවේ NCC ක්‍රීඩා සමාජය හා සමාන වේග පන්දු යානන් සිටිනවා කියලා දාලිය. ඔව් තාමත් අපිට වේග පන්දු යවන්නේ දක්නට ලැබුණේ නැහැ ආරම්භක පන්දු යවන්න හැටිය දුෂාන් විමුක්ති දඟ පන්දු යවන්නේ ක්‍රියාත්මක වන්නේ මේ යුද හමුදා කණ්ඩායමේ තූර්යවාද කණ්ඩායමේ සමාජිකයන් විය හැකි පපර සංගීතය මේ මහා ක්‍රිකට් තරගයේ අසිරිය මහා ක්‍රිකට් තරග පැවැත්වෙන සමයක් මේ කාල සමය ඉතින් ඒ වගේ සංගීත ස්වරයක් තමයි අපිට ශ්‍රවණය වන්නේ ඇතර මේ ඉතාමත්ම හොඳ දෙයක් ජාලිය එක පැත්තකින් හෝ වේග පන්දු යාන්නේ ආදේශ කරන අපි දන්නවා ජනිත් සිල්ලා ඉතාමත් වේගෙන් ලකුණු රැස් කරා මේ තරඟයේ ලකුණු මේ තේරුම් කමිටුවේ නිලධාරි සජිත් ෆ්‍රෑන්ඩ් ඔහුත් NCC කාලයක් පුහුණුකරුවෙක් හැටියට කටයුතු කරා ඇත්තටම ජනිත් සිල්ලා බලපිටිය රේත විද්‍යාලයෙන් ක්‍රිකට් ක්‍රීඩාව හදාලා ශ්‍රී ලංකා යුද හමුදා වෙනුවෙන් දීර්ඝ කාලයක් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් ප්‍රථම පන්දුවර ඉතාමත් මැනවින් ක්‍රියාත්මක කරා දුෂාන් විමුක්ති ලකුණු තුනක් පමණයි ඔහු ලබා දුන්නේ පවපලේ අවස්ථාවේ දඟ පන්දු යවන ක්‍රියාත්මක වුණේ මේ යුද හමුදා නිලධරුවන් මේ තරගයේ නැරඹීම සඳහා පැමිණ තිබෙන මෙන්නඩීල් ස්කූප් පහර එල්ල කරනවා පුල්ටොස් පන්දුවක් හැටියට පිටතර ලබාගෙන ලකුණු හතරක් අත් කර ගන්නවා නිරෝෂන් දික්වැල්ල ඔව් මෙවන් වේගයකට ඔහුට ඉතාමත්ම පහසුවෙන් ඒ පහර එල්ල කරන්නේ දීල් ස්කූප් පහර නිරෝෂන් දික්වැල්ල වැඩි ලකුණු සංඛ්‍යාවක් ඔහු 20-20 තරඟවලදී මේ ලබා තියෙනවා NCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩකයෙකුගේ නමින් නිර්මාණය වුණු පහරේ තිලකරත්න ඩිල්ෂාන් එල්ල කර පහර ඩිල් ස්කූප් පහර හැටිය දැන් මේක මට හිතෙනවා ඩික් ස්කූප්
දික්වැල්ල නිරන්තරයෙන් එල්ලකන මොකද ඩිල්ෂාන් දැන් සමුගින තිබෙන්නේ. ඕ නිර්මාණය කර පහර පවත්වාගෙන යාමේ කාර්ය දැන් ඉටු කරන්නේ බොහෝ විට ජාත්‍යන්තර තලයේදී මේ නිරෝෂන් දික්වැල්ල. ඔව් ඇත්තටම ඔව් කාලයක් තිස්සේ එන්සිසි ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් නිරෝෂන් දික්වැල්ල මේ ක්‍රීඩකයන් දෙදෙනාම අලංකාර ලෆ්ටඩෝන් රයි පහර මිඩෝන් ක්‍රීඩකයාගේ හිසට ඉහලින් ලොං ඔන් කලාපයෙන් ලකුණු හයක් අත් කරගන්නවා පිටපිට හතරේ පහරක් සහ හයේ පහරක් නිරෝෂන් දික්වැල්ලගේ. ඔව් ඉතාමත්ම හොඳ පහරක් අපි දන්නවා මිඩෝන් මිඩ් ඔෆ් 30 සර්කල් එක ළඟ තමයි උන් පන්දු රකින්නේ. ඔහු මේ වගේ පන්දු වලට නිසකවම ඔහු පහර එල්ල කරනවා. මොකද සුදු පන්දුවෙන් ඔහුට හොඳට පන්දුව පෙනෙන මේ අවස්ථාවේදී ඉතින් ඔහු දන්නා කොයි ආකාරයටද පහර එල්ල කරන්න ඕනේ කියලා. ඒවර ස්කෝගඩ් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ තරම පහතින් පන්දුව වැදියානේ. ඔව් ඇත්තටම ජාලියේ පන්දුව පහතින් යන්නේ මේ අවස්ථාවේදී අපි දකිනවා ජනිත්ගේ ඊතරම් වේගය නෑ. නමුත් ඔහුගේ පාලනයේ යම්කිසි තත්ත්වය යම්කිසි හොඳ බවක් තියෙන පන්දුව පාලනයක ඔහුගේ ලයින ලෙන්ත් ඉතාමත් හොඳයි. නමුත් දික්කල් වගේ ප්‍රහාරාත්මක පිතිකරුවෙක් ඉදිරියේ මේ වගේ වේගය ඔහුට සර්වයිව් වෙන්න අමාරුයි. ඉදිරියට පැමිණ පහර එල්ල කිරීමට උත්සාහ කළේ හොඳ පන්දු යැවීමක්. තමාට එරිව හයේ පහරක් හතරේ පහරක් එල්ල කිරීම අනතුරුව නැවත තරඟයට ප්‍රවිෂ්ඨ කළ පන්දු දෙකක් හොඳ කම්බැක් ඩිලිවරි කියලා අපි සඳහන් කරනවා. ඔව් ඔහු දුටුව දික්වැල්ල ඉදිරියට පැමිණ බෝලේ පන්දු පත්ත කරන ස්ථානය ඉතාමත් හොඳයි. ඒ අවස්ථාවේදී අපි දකිනවා දික්වැල්ලගේ මේ කරන්න යන දේ ඉතාමත් හොඳයි. ඔහු ඉතා ඉක්මනින් ලකුණු ලබාගෙන අනිත් පිතිකරුවන්ට එන පීඩනය අඩු කිරීමට තමයි ඔහු මේ ආකාරයට ක්‍රීඩා කරන්නේ. ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා පන්දු වැදිනවා වයිට් ලොං ඔන් කලාපයට පහසුවෙන් ලකුණක් අත් කරගන්නවා. ඒ අනුව දැන් NCC කණ්ඩායමේ මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි. මේ ක්‍රියාත්මක වන්නේ තරගයේ දෙවන පන්දුවරේ. හඹා යන ඉලක්කය ලකුණු 103ක්. ජනිත් සිල්වාගේ මේ පන්දුවරේ පන්දු පහක් තුල ලකුණු 11ක් ලබාගෙන අවසන්. ඔව් ජාත්‍යන්තර තරඟ ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ අඩුවෙන් සිටියත් ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම ඉතාමත් විනය ගරුක ඔහුන්ගේ ක්‍රීඩාව පෙන්නු අපි දැක්ක පිති කරනේ. ඔහු පුළුවන් තරම් ලකුණු ලබා ගැනීමට කැප වුණා. නමුත් NCC වගේ ප්‍රබල පන්දු යවන්නන් හැම ඔවුන් එක ලකුණු 102කට සියලුම ක්‍රීඩකයන් දැවි ගියා. පන්දුවර දෙකක් අවසන් NCC කණ්ඩායම ලකුණු 15යි කිසිවකු නොදැවි පීසරා ඕවල් ක්‍රීඩා පිටියේ. මේ පීසරා ඕවල් ක්‍රීඩා පිටියේ කොළඹ සරවන මුත්තු ක්‍රීඩා පිටියේ හැටියට 1982 ප්‍රථම ටෙස්ට් තරඟයේ ක්‍රීඩා කළේ දා බන්දුල වර්ණපුරගේ නායකත්වයෙන් යුතුව එංගලන්තයට එරෙහිව. ඉන් අනතුරුව සමත් වෙනවා ප්‍රථම ටෙස්ට් ජයග්‍රහණය ඉන්දියාවට එරෙහිව ලබා ගන්න දුලිප් මෙන්ඩිස්ගේ නායකත්වයෙන් යුතුව. ඒ නිසා කිසිදා බිඳහැලිය නොහැකි වාර්තා දෙකක් කිසිම ක්‍රීඩා පිටියකට. ප්‍රථම ටෙස්ට් තරගය ආයි පවත්වන්න බෑ කිසි කෙනෙකුට. ප්‍රථම ටෙස්ට් ජයග්‍රහණය ලබා ගන්නත් බෑ. ඒසා සදාතනික මතක සටහනක් තිබෙන ක්‍රීඩා පිටියක් හැටියට ශ්‍රී ලංකා යුද හමුදාවේ පන්දු යවන්නම් යම්කිසි පීඩනයකට අවසන් හොඳ කඩුවත් දෙනවා.
Sampat mana? Mana
පාද දෙකම ඉන් අනතුරුව
NCC is they left out Sandun Virakodi and brought in Lahirudara. Another quick single. Banu Rajapaksa being the non-striker calling for it. Three singles in this over so far. Like Prasanna mentioned, they don't have to go hard at it. They just have to cruise through this total. Army SC failing to make a formidable total that they can defend. So they'll have to get NCC out, which is a very hard task. Banu Rajapaksa helping it along. That's another boundary. They are still in the power play stage. So the two fielders outside the circle are deep mid wicket and deep square leg. Banu Rajapaksa playing a premeditated sweep shot. Got the gap between short fine leg and short square leg. Just to get just the placement. And he did it for perfection. Banu Rajapaksa moves to 20 odd. Yeah, didn't try to hit too hard. Just helping it along. Just use the pace of the bowler. This one he went for it. He was taking that gap just in front of mid wicket. He was looking to hit in front of square this time. There it is. The previous one helping it along. Behind square, but this one he went straight. End of the power play, end of the sixth over. NCC 52 for one. During power plays. Sri Lankan Army lost their way. They were 33 for 4.
Sampath. Again, premeditated. Again, a premeditated paddle sweep. Lahir Udar, the youngster. Kumar, when he was on the mic before, he was mentioning how he has come up through the junior system. That's the army band in full cry. Trying to urge their players maybe to take a couple of wickets to come back into this game. NCC having got 9 wickets in the shed. And they've got plenty of overs to play. They need to attack more. They need to create something for the bowler. For the bowler. They have to have a slip-up in place. Get a wicket. Army need wickets. Army need wickets. So CQK has to come out of some sort of plan to get some wickets. An appeal for caught behind. Rampa Anil Andi Silva was not interested in it. It was too close for him to cut Udara. Sampath again bowling from the wrong foot. There it is, looking to get some room to play on the offside. Too close for comfort there. This one towards his legs. That adds the 55th run. It's been a good over so far. Only 3 coming off it. Absolutely. Absolutely. But Prasanna, they need to take wickets, as you mentioned. They had to create something. This kind of feels that there are singles all over the place. So they have to attack, get mid-on, mid-off up, and ask Banuka to go after them. Again, a helping shot from Banuka Rajapaksha. Very much impressed with the umpiring standard which they set today. Especially Nila Andi Silva and Pragit Rambukwala done a wonderful job. Yeah, they'll probably need to think of another plan, like Prasanna mentioned, maybe bring a couple of fielders inside the circle. Because at this minute, run a ball will easily get them through to this total and get them to the final. End of the seventh, NCC 57 for one. Even though this is a very classic batting wicket, that one suits their spin rather than which they want. CCC helped a little bit for spin, but here we won't find anything out of this track. So you had to put a lot of effort to get some purchase on this placid batting wicket. So it's a wicket really suits for NCC. That's the equation. 46 runs from 78 balls. Prasanna into his second. Beautiful day here at the Oval. A lot of people watching cricket, Prasanna. Absolutely. It's a semi-final stage, the knockout stage. Only the winner will survive to play CCC tomorrow morning, the grand final. A lot to play for these two clubs, CCC and NCC. They could not gain anything from the three-day format. So they will be glad to be in the finals. Every run being cheered by NCC dressing room. They're in a very, very strong position here. 58 for one. So far, Army have used 5 bowlers. Just a 1 bowler with a wicket. They'll need 2 or 3 bowlers who can disturb that wicket's column if they want to make a match out of this. Very poor shot indeed, according to the situation. So, no need to take a risk. Just to work here and there, just for 4 fielders inside the circle. Plenty of vacant spaces available. This time Rajapaksa was waiting for it on the back foot. Not a huge turner of the ball, CQK Prasanna relies on that slider. Trying to hit the pads of right-handers most of the time.
and looking for the edge of the left-handers. He's trying to send it across the left-hander. There again, aiming at the pad. He's got a mid-wicket. Achanta Mendes is there. So 59 for one. NCC cruising very nicely. Mahirudara change. He was initially looking for sweep. And just, it was pretty straight. And he was just worked to deep square for a single. Yeah, Ms. Poskap certainly missing Asele Gunaratna. He's down there supporting the boys, but unfortunately, he hasn't got the medical clearance to get on the field yet. So three coming off this one. And Rajapaksha is on strike. Normally likes to get on with the game, Rajapaksha. Yeah, naturally attacking player. An appeal for caught behind, and he's been given out. Just held up a little bit. Sikuge Prasanna getting that breakthrough arm he needed. Banuka Rajapaksha getting a start again. The band starts to go off every time an army takes a wicket. To whether slash it or whether run it. So Francisco, the wicketkeeper, holding on to that catch off the bowling of Prasanna, who takes his first. He'll need few of those if Army wants to go on and win this match. But NCC got a very strong batting lineup. The required amount is 43 runs. They've got 12 overs to do it and 8 batsmen in their hand. The new batsman is Mahelo Dobatta. Loads of experience under his belt. Yeah, you mentioned that was the underage, Prasanna. It's not the easiest thing for the wicketkeeper to take the underage. Absolutely, very well watched by Leo Francisco and held on to a brilliant catch. Yeah, juggled it a bit, held it on the third attempt. He'll take it the way it comes. So there is a slip in place. Suddenly, Army got some spring in their step, looking to attack the new batsman. Certainly, they have to take a long on in to the circle and ask Udara to go after the bowling. Nice. Very good sweep shot. Just helping it along, paddling it. Square leg was just near the crease there. So every time when you paddle it with this outfield, Prasanna, that's going to be four. Certainly does. And use the pace of the bowler. This is a very good exposure, I feel, for all of the domestic cricketers, because SLPL is going to happen in August. So if these guys can do good, they will definitely can earn a contract from the franchises, six teams, which according to the SSC sources which we heard, going to compete in the upcoming SLPL. That's very good for domestic cricketers. Definitely. Performance in these tournaments will take them forward. There is a similar shot attempted again from Udara. That's his 13th run. Oh, the umpire has signaled leg-wise, Nilan De Silva. So that will not come to the batsman's account, but it will certainly come to the total. So 65 it should be for two. We are at the halfway mark of the ninth over. Vimukti, the off-spinner, had a good season in the four-day competition. He was one of the highest contributors for Army. And Mahel Udavatta. There was a fumble. The cover point fielder coming in to help Ajanta Mendes, who was at extra cover.
Ball coming in with the arm towards the left hander, Udawatta. Far too short. Just punch off the back foot. I feel they should get the long off-field into the circle and create some doubt on Udawatta's mind to go after the bowler. This one hit hard towards the bowler. He puts a hand and stops the ball. So 6 runs off the 9th over, 66 for 2. They're maintaining almost 7.5 per over. So the question is 37 runs in 11 overs. 66 balls to get 37 runs. It won't be a huge task for NCC batters. Unless they lose quick wickets in quick succession. There's a lot of cricket happening around the country these days, the big matches. Certainly the Papare boys are. This is their season, isn't it? Of course, absolutely. They're having a great time. Most probably we might see one or two tomorrow for the finals. Sikuki Prasanna into his third over. Udawatta just trying to go on the offside but pulling his hands towards his right shoulder. Didn't have the timing. Trying to go hard at it. Just run it to short third. And yeah, that's another that's another area, Prasanna. They have taken few singles, so maybe. And third man, come up few yards. Single, in that area, the ball to the short man who is in the circle. So they have to come up to us, step up a bit, cut down the single, easy single in the circle. So you have to stop those, Midon was up, and Lahirudar, that's inside the circle. So that. Another bound for NCC. Total moves to 71. So 32 runs needed. There it is. Just hitting through the line. Midon stays in the circle. So good to see NCC trusting these youngsters to bat up the order, Prasanna, giving the responsibility. Absolutely. It's a brave move to left out Sandun Veerakkodi's caliber and bring back Udara into the side, and it's paid off. He's with 17 with runner ball. Yeah, I think Prasanna was lucky to get away with that one. There was only one field there in front of square, deep square leg, that was pitch. At least a foot outside the leg stump. Mahil Udawatta just sitting straight to that field there. 30 runs from 61 balls, that's the equation. Again, well placed by Lahirudar, and he takes off the second run. Very, very good throw. There's an appeal, umpire has referred it. If he has made it, it's good running, but we'll have to wait and see. I think he has made it. Well placed by Udar again. This is what we need. This is what the army batsman did not do. There it is. Yeah, just a touch higher for the wicketkeeper, but nevertheless, it's a very, very good throw. But batsman have made it comfortably. He has grounded his bat. That's what. No doubt for the batter. Very good running from Lahirudar. Third umpire, or the TV umpire, Pradeep Udawatta, just gives the green light. 75 for 2. We are at the halfway stage. And NCC needs another 28 runs to win. Maybe it might be finishing this partnership.
going to be me. Pereira. සන්න විශ්වනාත් ලකුණු 75යි කඩු 2යි පන්දුවර 10ක් අවසන්දී ඉනිමේ අර්ධයක් අවසන් පන්දුවරවලි 75යි කඩු 2යි NCC කණ්ඩායම ඉතා පහසු ජයග්‍රහණයක් කරා NCC ක්‍රීඩා සමාජයේ පීතිකරුවන් NCC ක්‍රීඩා සමාජයේ රැගෙන යන අවස්ථාවක් අපි දකිනවා ඇත්තටම ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම ඉතාමත්ම හොඳ තරඟයක් NCC ක්‍රීඩා සමාජයට ලබා දුනා වුන් ඉතා අඩු ලකුණු සංඛ්‍යාවක ඔවුන්ගේ පීතිකරුවන් ලබා ගත්තේ තමත් අඩු කිය 102ක් වෙන්නේ අඩු ලකුණු සංඛ්‍යාව. අපි දන්නවා NCC ක්‍රීඩා සමාජයේ සිටින ප්‍රබල පීතිකරුවන් හමුවේ ඒ ලකුණු සංඛ්‍යාව මේ තනතිල්ලේ පී සරණු මුත්තු ක්‍රීඩාංගණය කියන්නේ පීතිකරුවන්ගේ පාරාදීසයක්. නමුත් මේ වගේ තනතිල්ලක ඒ අඩු ලකුණු සංඛ්‍යාව ප්‍රබල NCC කණ්ඩායමට ඉතා පහසුවෙන් ජයග්‍රහණය කරන්න පුළුවන්. තවත් ලකුණු 27ක් ලබා ගත යුතුයි පන්දු 58ක් තුල පහසු ඉලක්කයක් බවට දැන් මේ ඉලක්කය පත් වී තිබෙනවා ස්වීප් පහරක් කෙල්ල කරනවා බැක්වස් කාලේ කලාපයෙන් පන්දු ඇදිනවා හතරේ සීමාව වෙත ලකුණු 4යි ඉතමත් මැනවින් ලහිරු උදාර තමගේ ලෙග් ස්ටම්ප් එක කෙලින් වැටෙන පන්දු යොමු කරමින් බැක්වස් කාලේ කලාපයෙන් ලකුණු 4ක් අත් කරගන්න ඔව් ඉතමත් හොඳ ස්වීප් කිරීමක් තාක්ෂණය අතින් ඉතමත් හොඳ තිබ්බයි අවස්ථාවේදී ඇත්තටම NCC ක්‍රීඩා සමාජයේ පීතිකරුවන් මේ තනතිල්ලේ කිසිම අමාරුවක් නැතුව ජාලිය ලකුණු ලබා ගන්න ආකාරයක් තමයි අපි දකින්නේ අපි දන්නවා පළපුරුද්දාතෙන් ශ්‍රී ලංකා යුද හමුදාවේ සිටින්නේ ක්‍රීඩකයන් දෙන්නෙක් හෝ තුන්දෙනෙක් පමණ අනිත් ක්‍රීඩකයන් තරුණ ක්‍රීඩකයන් හැටියට ඔවුන්ගේ ජාතික කණ්ඩායම ක්‍රීඩක ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් දෙන්නයි සිටින්නේ සීකුගේ ප්‍රසන්න සහ අජන්ත මෙන්ඩිස් ඔවුන් දෙදෙනා ගේ වැඩි වගකීමක් ඔවුන් දෙනා පැවරුණා මේ තරඟාවලියේදීම අපි දන්නවා විශේෂයෙන්ම සීකුගේ ප්‍රසන්න සහ අජන්ත මෙන්ඩිස් ශ්‍රී ලංකා යුද හමුදාව වෙනුවෙන් ඉතා අනගි සේවයක් මේ 2017-18-20-20 තරඟාවලියේ මෙතෙක් වෙනකම් ඔවුන් කරගෙන ආවා තවත් එක ලකුණක් අත් කරගත්තා දැන් 82 කඩලු 2 11 වන පන්දුවරේ අවසන් පන්දුව දුෂාන් විමුක්ති පන්දුයයි මේ කාර්යයටවන් පන්දුවරයක නිමාව 11 වන පන්දුවරයේ නිමාව දක්ින විට NCC කණ්ඩායම ලකුණු 82යි කඩලු 2කට ඔවුන් හඹා යන ඉලක්කය ලකුණු 103ක් ඔව් ජාලිය ඇත්තටම NCC ක්‍රීඩා සමාජයේ පුහුණුකරුව අලුතෙන් පුහුණුකරුවෙක් පත් වුණා රුවින් පීරිස් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම අවුරුදු 19 පාල කණ්ඩායම නියෝජනය කරපු රුවින් පීරිස් ඔහු මේ කණ්ඩායම බාරගත්තේ ඉතාමත් තරුණ කණ්ඩායමක් ඔහුට මුලදි ජාතික කණ්ඩායම ක්‍රීඩා කරපු කිසිම ක්‍රීඩකයෙක් සිටියේ නැහැ ඔහු සංචාර සඳහා පිටව ගියා නමුත් ඔහු කණ්ඩායම එකට තියන්න ඔහු කටයුතු කර අපි දන්නවා NCC ක්‍රීඩා සමාජය කියන්නේ ප්‍රබල ප්‍රබල කණ්ඩායමක් අවුරුදු ගණනාවක් තිස්සේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට වැඩි පිරිසක් එක් කරන්න එක් කරපු ක්‍රීඩා සමාජයක් හැටියට NCC ක්‍රීඩා සමාජය මා දකිනවා මේ නායක සීකුගේ ප්‍රසන්න ශ්‍රී ලංකාව නියෝජනය කළ ප්‍රබල ක්‍රීඩකයෙක් උකාසී මාසයේ දිනාගෙන තීරණය කළා මුලින්ම පන්දුවට පහර දීපට ලකුණු 102ක් පමණයි ඔවුන්ට ලබාගත හැකි වුණේ පන්දුර 17කුත් එක් පන්දුවක් තුල පන්දුව ෂෝට් තර්ඩ් මෑන් කලාපෙට එල්ල කරමින් ඉක්මන් ලකුණක් අත් කරගන්න ඔවුන්ට පහසු ඉලක්කයක් බවට පත් වුණා විශේෂයෙන් 20-20 තරගයක ලකුණු 103ක් යන උිතා පහසු ඉලක්කයක් ඕනෑම කණ්ඩායමකට කඩු බින්ද නොවැටි කඩු අතිතුව ක්‍රීඩා කරන විට ඉතාමත් පහසුයි ඔව් මෙවන් තනතිල්ලකට මේ වගේ ප්‍රබල පීතිකරණයක පීතිකරුවන් සිටින NCC ක්‍රීඩා සමාජය ශ්‍රී ලංකා යුද හමුදාව ඇත්තටම ඔවුන් මේ තරඟාවලියේ ඉතාමත් හොඳට ක්‍රීඩා කරා අපි දන්නවා ඔවුන්ගේ ක්‍රීඩාංගණයේදී ක්‍රීඩා කරද්දී ඔවුන්ට වෙනම තනතිලි හොඳ තනතිලි හම්බ වෙනවා ක්‍රීඩා කරන්න විශේෂයෙන්ම දඟ කැවීමට ලක් වෙන සීකුගේ ප්‍රසන්න අජන්ත මෙන්ඩිස් වගේ ප්‍රබල පන්දුයන් නම් අපි සෑම ක්‍රීඩා සමාජයක්ම ශ්‍රී ලංකා යුද හමුදාවේ පනාගොඩ ඔවුන්ගේ ක්‍රීඩාංගණයේ තරඟවලදී පරාජයට පත් වෙලා තියෙනවා මා දකින්න ඇත්තටම හොඳ තරඟාවලියක් වේවි 2017-18 මේ 20-20 තරඟාවලිය ඔවුන්ගේ තරුණ ක්‍රීඩකයන් රාශියක් ක්‍රීඩා කරා මේ අවුරුද්දේ ඇත්තටම NCC වගේ ප්‍රබල කණ්ඩායමක් හම්බ වේ ඔවුන් ලබා ගන්න පළ පුරුද්ද ඉතාමත් ප්‍රයෝජන වේ ඔවුන්ගේ ඉදිරි ගමනට
කෙසේ නමුත් තාමත් අජන්ත මෙන්ඩිස් පන්දු යාම සඳහා කැඳේවි නැහැ මා දන්නේ ඇයි කියලා. ඉදිරියට පැමිණ පහරක් එල්ල කරනවා මිඩ් ඔෆ් වෙත ඉක්මන් ලකුණක් අත් කරගනවා. ඉතින් ඔවුන්ගේ නොම්බර් 1 ේ පන්දු යවන්න තාමත් පන්දුවර 12ක් ක්‍රියාත්මක තුරුත් පන්දුව බාරගත්තේ නැහැ පන්දු යවන්න. බාර දුන්නේ නැද්ද බාරගත්තේ නැද්ද? නෑ සාමාන්‍යයෙන් ඇත්තටම ඔහු මේ තනතිල්ලේ එතරම් ලොකු වේගයක් දකින්නේ අපි සාමාන්‍යයෙන් දකිනවා අජන්ත මෙන්ඩිස් හරි කැමති තනතිල්ලි වේගයෙන් පන්දු යන්න. මොකද ඔහුගේ දඟ පන්දු යැවීම ගොඩක් හොඳට ක්‍රියාත්මක වෙන්නේ තනතිල්ල හොඳට තිබුණොත් පමණයි. මෙය ඉතාමත්ම මන්දගාමී තනතිල්ලක්. ඉතින් ඔහුට ඔහුගේ කැරම් බෝල් එක ස්ටොප් බෝල් එක කැරම් බෝල් එක එහෙම නැත්නම් ඕස්පින ගුග්ලි පන්දු මේ මේ මන්දගාමී තනතිල්ල එතරම් විශ්වාසයක් තබලා නැහැ නායක සීකුගේ ප්‍රසන්න. පන්දුර 12ක් අවසන් NCC කණ්ඩායම 87 කඩු දෙකකට. කෙසේ නමුත් ඔහු පන්දු යැවිය යුතුයි මා විශ්වාස කරන ආකාරයට ඕනෑම තනතිරුව කණ්ඩායම නම් කර තිබෙනවා. කොහොම නමුත් හෙට දිනේ තීරණාත්මකයි මහා මාර්ගයකින් වෙන්ගුණු ක්‍රීඩා සමාජ දෙකක් ඒ NCC සහ CCC සහෝදරයින් වගේ අනිවාර්යයෙන්ම ඒසා බොහෝ විට දැන් තිබෙන තත්ත්වය අනුව CCC කණ්ඩායම ප්‍රතිවාදී කණ්ඩායම විය හැක්කේ NCC තවත් පන්දුර 8ක් ඉදිරිව තිබෙනවා. අඹයන ඉලක්කයේ ලකුණු 103ක් ඒ අනුව තවත් ලකුණු 16ක් ලබා ගත යුතුයි. ඒ 16 ලබා ගත හොත් හෙට දිනේ අවසන් මහා තරගයේ ක්‍රීඩා කරන්නේ CCC කණ්ඩායම සහ NCC කණ්ඩායම. මේ ක්‍රීඩා සමාජ දෙක වෙන් වෙලා තිබෙන්නේ මහා මාර්ගයකින්. මම හිතන්නේ අඩි 15ක 20ක පරතරයක් විතරයි තියෙන්නේ. ඔව් කොළඹ 7 තිබෙන ඉතාම ප්‍රබල ක්‍රීඩා සමාජ අතරින් සිටින ක්‍රීඩා සමාජ දෙයක් තමයි NCC CCC ක්‍රීඩා සමාජය වගේම SSC ක්‍රීඩා සමාජය. හෙට තරගයේ ඇත්තටම මේ වැඩි වාසියක් ලබාගෙන තියෙන්නේ කොළඹ NCC ක්‍රීඩා සමාජය සහ CCC ක්‍රීඩා සමාජය අවසාන මහා තරගයේ ක්‍රීඩා කරයි කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. අපි දන්නවා ජාලිය ඇත්තටම ප්‍රබල NCC CCC ක්‍රීඩා සමාජයේ ඔවුන් ගෙත් ඉතා තරුණ පුහුණුකරුවෙක් සිටින්නේ. ඉතින් අපි දන්නවා රුවින් පීරිස් සහ වෙන අජන්ත බෙන්නිස් මම ඊට පෙර සඳහන් කළේ මොහු තමයි තාම පන්දුව යැවීමෙන් පන්දුව තාම බාරගත්තේ නැහැ පන්දු යවන්නට. මම විශ්වාස කරනවා මොහු ඊට වේලාසනින් පන්දුව යැවිය යුතු ක්‍රීඩකයෙක් හැටියට. ඔව් අනිවාර්යෙන්ම ඔහුට ඔබ පවසන ආකාරයට ඔහුට තව පොඩ්ඩක් ඒ කියන්නේ වේලසනින් පන්දු යවන්න තිබ්බ. නමුත් අපි දන්නේ නායකයාගේ සැලස්ම මොකද්ද, සැලස්ම එක මොකද්ද, සැලස්ම දෙක මොකද්ද කියලා. අපි තාම සාමාන්‍ය මේ වගේ තර විශාල ලොකු කියන්නේ NCC වගේ ප්‍රබල කණ්ඩායමක් සමග ක්‍රීඩා කර තමන්ගේ තියෙන හොඳ තුරුම්පු සමහරක් වෙලාවට ඉස්සෙල්ලා ඒ කියන්නේ හොඳ ක්‍රීඩකෙ හොඳ පන්දු යවන්නම් මුලින් ආදේශ කරගත්තොත් තමයි පීඩනයක් ඇති කරගන්න පුළුවන් කඩු ලබා ගැනීමේදී. හොඳම තුරුම්පුව සංගවාගෙන මේ දක්වා මා විශ්වාස කරන ආකාරයට සීකුගේ ක්‍රීඩා කරේ මේ තරගේ දැන්ට මේ 13 වන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ ලෝක වාර්තා තිබූ දැන්ට ලෝක වාර්තාව 2020 හොඳම පන්දු යැයි සතුටු සිටින ක්‍රීඩකයා තවමත් පන්දු යැයි සඳහා කැඳෙව්වේ නැහැ. මෙන්න දෙබැනවා පන්දු යැයි සඳහා ඩි සිල්වා වෙන දුවද්දී දැවියාමට ආසන්නයි කෙලින්ම පන්දුව කඩුල්ලට එල්ල කළා. ඉතාමත්ම හොඳ පන්දු රැකීමක් ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ පන්දු රකින්න අපි බලමු. ප්‍රගිත් රාමුක්කල විනිශ්චකරු තුන්වන විනිශ්චකරුට යොමු කළා තීරණේ. අද දිනේ පුෂ්පේ කවුරු ජයග්‍රහණය කරත් මේ ක්‍රීඩා පිටියේ පන්දු රැකීම නම් ඉතාමත්ම ඉහළ මට්ටමක දක්නට ලැබෙනවා. බොහෝ විට දැවී යාමක් විය යුතුයි. අනිවාර්යෙන්ම ජාලිය කණ්ඩායම් දෙකම ඉතාම සන්තෝෂ දවසක් අද ක්‍රීඩක පන්දු රකින්නන්ගේ පුහුණු කරුවන්ට මේ කණ්ඩායම් දෙකේම මේ අනිවාර්යෙන්ම දැවී යාමක් වෙන පන්දු වදිනවා. බේල් සියල යන විට සීමාවට ළඟා වෙලා නැහැ. ඒ අනුව මේ හතරවන දුවද්දී දැවී යාම මේ තරඟේ කෙලින්ම පන්දුව කඩුල්ලට එල්ල කරමින් අනර්ග පන්දු රැකීම විශේෂයෙන්ම අපි දැක්ක කණ්ඩායම් දෙකේම කඩුල්ලට එල්ල කිරීමේදී පන්දු රැකීම කණ්ඩායම් දෙකම ඉතාම සුපිරි විදිහට පන්දු රැක්කේ. මේ අවස්ථාවත් ශ්‍රී ලංකා යුද හමුදාවේ පන්දු රකින්නන් වෙනුවෙන් ඉතාමත් ඉහළ ගණේ පන්දු රැකීමක්. අපි ඇත්තටම මේ අවස්ථාවේදී ඉතාමත් කෙටි ලකුණක් ලබා ගන්න ගියේ NCC ක්‍රීඩා සමාජ ප්‍රබල තත්ත්වයක සිටින්නේ ඔවුන් ලකුණු 89ක්. අපි බලමු ඔව් දැවියාමක් හැටියට ප්‍රදීප් උඩවත තෙවන විනිශ්චකරු රතු පැහැති වෙදිලි බුබුල දැල්ලුවේ යනුව මහේල උඩවත්ත ලකුණු 9ක් ලබා සිටියේදී
දැවියනවා දුවද්දී දැවියාමකට හසුව සම්පත්ගේ දක්ෂ පඳුරැකීම ඉදිරියේ ඔව් ජාලිය අපි සාමාන්‍යයෙන් දන්නවා ඩිරෙක්ට් හිට් එකක් කියන්නේ ඉතාමත් අවදානමට ලක් වෙන්න පුළුවන් අවස්ථාවක් ඇතටම මේ ක්‍රීඩා සමාජ දෙකේ පුහුණු කරුවන් කාලයක් එකට එංගලන්තයේ ක්‍රීඩා කරා ඔවුන්ගේ ක්‍රීඩා සමාජවල එංගලන්ත ක්‍රීඩා සමාජවල කාලයක් ඔවුන් එක ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරා ප්‍රසන් වනසිංහ සහ රුවින් ප්‍රීස් ඔවුන්ගේ අත්දැකීම් මේ තරුණ ක්‍රීඩකයන්ට මේ ක්‍රීඩා සමාජයේ ලබා ගැනීම ඉතාමත්ම හොඳ දෙයක් අපි දකිනවා ජාලිය පසන් වලසෙන් විශේෂයෙන් පාසල් පුහුණු කරුවෙක් හැටියට ඩීඑස් සේනානායක විද්‍යාලය වැනි විද්‍යාල පවා පුරුදු පුහුණු කළ තමයි දක්ෂ පුහුණු කරුවෙක් ඒ වගේම රුවින් පීරිස් අධ්‍යක්ෂීම් සහිත ඉතින් මේ පුහුණු කරුවන්ගේ කැපවීම අපි අගය කරමු විශේෂයෙන්ම පසුගිය කාලයේ ශ්‍රී ලංකා කණ්ඩායමේ තපදුරේ පන්දු රැකීමේ කිසියම් දෝෂ දැන් ඒ නිවැරදි වී තිබෙනවා ඒ නිසා පාසල් මට්ටමේ සිට ක්‍රීඩා සමාජ මට්ටමේ සිට පන්දු රැකීම ඉතාමත්ම ඉහළ මට්ටමක රඳවා ගත යුතු ජාතික තලයට යාමට නම් ජාත්‍යන්තර තලයට යාමට නම් වර්තමානයේ හොඳම උදාහරණේ දනුෂ්ක ගුණතිලක ශ්‍රී ලංකා කණ්ඩායමේ පුදුම කැපකිරීමක් කරනවා අනර්ග පඳු රැකීම් උඩ පඳු රැක ගැනීම දුවද්දී දැවියම් පඳු නතර කිරීම ඉතින් මෙවැනි ක්‍රීඩකයන් විශේෂයෙන්ම ක්‍රීඩකයන් සංගවා ක්‍රීඩා කිරීමට හැකියාවක් නැහැ තරඟයකදී ඒ නිසා ක්‍රීඩකයන් 11 දිනාම හොඳින්ම පඳු රැකිය යුතුයි විශේෂයෙන්ම ජාලිය දැන් ක්‍රීඩාව දිනු වෙලා තියෙන අවුරුදු 15කට 20කට ඉහෙටදී තිබ්බ ක්‍රීඩාව බැටින් පිතිකරණය සහ පඳු යැවීම තමත් හොඳට දියුණු වෙලා විශේෂයෙන්ම දැන් ඔබට කිසිම තරඟයක් ක්‍රීඩා කරන්න බෑ ෂේප්ස් පාසල් තරඟ ක්‍රීඩා සමාජ ජාතික කණ්ඩායම මා විශ්වාස කරන විදිහට ඒ තරඟ ක්‍රීඩා කරනවා නම් කණ්ඩායමක සිටිනවා නම් ඔබ නොම්බර් 1ට සිටිය යුතුයි පන්දු රැකීමේදී නැත්නම් ඒ තරඟ ක්‍රීඩකයාට කණ්ඩායමේ සිටිය නොහැකි තත්ත්වයක් උදා වෙලා තියෙනවා අද කාලේ හැටියට ඇන්ජලෝ පන්දු සුරක්ෂා කව කලාපයට යොමු කරමින් ලකුණක් අත් කර ගැනීමත් සමග ඔහු ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා 13 වන පන්දු ඕවරේ නිමාව NCC කණ්ඩායම ලකුණු 90යි කඩලු 3කට උන් හඹා යන ඉලක්කයේ ලකුණු 103ක් ඒ අනුව ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 13ක් පමණයි අවශ්‍ය පන්දු ඕවර 7ක් ඉතිරිව තිබෙනවා කඩලු 7ක් අතතිව තිබේ ඔව් ඊටම පහසු ජයග්‍රහණයක් කරා NCC ක්‍රීඩා සමාජයේ පීතිකරුවන් හඹා යන්නේ ඇත්තටම NCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩකයන් දිහා බැලුවම විශේෂයෙන්ම ඔවුන්ගේ සිටින ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ මේ තරඟාවලියම සමහර ක්‍රීඩකයෝ ක්‍රීඩා කරා විශේෂයෙන්ම ලසිත් මාලිංග මේ කණ්ඩායමට එකතු වීම ඔවුන්ගේ ශක්තිය තවත් වැඩිවීමක් වුණේ NCC ක්‍රීඩා සමාජය ඒ වගේම පර්විස් මාරුෆ් ඔහු මේ තරඟේ ආබාධයට ලක් වෙලත් ඔහු NCC ක්‍රීඩා සමාජය වෙනුවෙන් ක්‍රීඩා කරා අපි දන්නවා මේ ක්‍රීඩා සමාජයේ ඉතාම ප්‍රබල ක්‍රීඩා සමාජයක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට ක්‍රිකට් වලට ක්‍රීඩකයන් බිහි කරන ක්‍රීඩා සමාජයක් අපි දන්නවා මේ වගේ ප්‍රබල ක්‍රීඩා සමාජයක තමන් ක්‍රීඩා කිරීමේදී තමන්ගේ පර්සනල් ඒ කියන්නේ තමන්ගේ පෞද්ගලික දක්ෂකම් හොඳට පෙන්නුම් කරන්න පුළුවන් අවස්ථාවක් ඒ පෙන්නුම් කළ අවස්ථාවේදී ජාතික කණ්ඩායමට ඉතා පහසුවෙන් එක් වෙන්න පුළුවන් ක්‍රීඩා සමාජයක් මේක ජාලිය ඊළඟ පන්දුවට ලොංග් ඔෆ් කලාපයට පන්දුව එල්ල කරමින් මදක් ගුවනේ පන්දුව තිබුණා මිඩ් ඔෆ් කලාපේ මේ නායක ඇන්ජලෝ පෙරේරා ඔහු වාසනාවන්ත නායකයෙකුට සමත්කම් දැක්වා අවසන් පූර්වටේ දක්වා තම කණ්ඩායම කැඳවාගෙන එන්නට ඒ වගේම මෙන්න තවත් පහරක් එල්ල කිරීමට උත්සාහ කළා ඒ සමගින් පන්දුව කඩුල්ලේ වදිනවා හතරවන කඩුල්ල NCC කණ්ඩායමේ බිඳ වැටෙනවා මෙන්න රිවර්ස් ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කිරීමේදී පාදේ වැදි කඩුල්ලේ පන්දුව වදින උදාර මේ තරුණ ක්‍රීඩකයාට අවස්ථාව ඉතාමත් හොඳට ක්‍රීඩා කරා මේ මෙතෙක් කල් මෙතෙක් වෙනකම් මා හිතන්නේ නායකයා අනිත් පැත්තේ සිටියේදී ඔබ ජයග්‍රහණය කරා යද්දී ලකුණු 10ක් වගේ කෙටි ලකුණු සංඛ්‍යාව තිබීදී මේ වගේ අනවශ්‍ය පහරක් එල්ල කිරීම මා දකින්නේ තරුණ ක්‍රීඩකයෙක් හැටියට ඔහුට ලබා ගන්න පුළුවන් කිසිම පළපුරුද්දක් නැහැ මේක. නමුත් NCC කණ්ඩායම තමත් පහසු තමත් ලෙහෙසි ලකුණු සංඛ්‍යාවක් හඹා යන්නේ ඇත්තටම උදාර මේ පහර එල්ල කිරීමේදී ඔහුට කිසිම තාක්ෂණයක් කිසිම උමනාවක් මම හිතන්නේ මේ අවස්ථාවේදී තිබෙන තරුණ ක්‍රීඩකයෙක් හැටියට ඔහු පෙන්නුම් කළ යුතුයි. ඇයි මම NCC ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරන්නේ මේ තරඟේ අවසාන වෙනකන් ක්‍රීඩා කරන්න තව කෙටි කාලයයි තිබෙන්නේ. ඉතින් මෙය තමයි අපි
තරුණ ක්‍රීඩකයන් හැටියට දකින්න අකමැති ඔවුන් ඉගෙන ගන්න ඕනේ මේ වගේ දේවල් මේ වගේ ප්‍රබල ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කිරීම ලැබීම ගැන වාසනාවක් හැටියට මා දකින්නේ ජාලිය. ලයිර උදාර හොඳ ආරම්භයක් ලබාගත පන්දු 27කින් ලකුණු 27ක් ලබාගෙන තින් ඒ නිමාව තමයි සතහන් කිරීමට හොයට හැකියාවක් ලැබුණ නැති නිසා ඔහු නොදැවී ක්‍රීඩාගාරයට ගියා නම් ඉතාමත් හොඳ අවස්ථාවක් ඔහු ක්‍රීඩා කරපු ආකාරය අනුව නොදැවී මේ තරගයේ ජයග්‍රහණය කරා නම් 91යි කඩු 4යි චතුරංගද සිල්වා නවක පිතිකරුවා හැටියට ක්‍රීඩා පිටියට පැමිණ තිබේ. ආවිගසින් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා වයිඩ් ලොง ඔන් වෙත පහසුවෙන්ම ලකුණක් අත් කරගන්න චතුරංග ලකුණු ලබා ගැනීමත් සමග NCC කණ්ඩායම 91යි කඩලු 4කට 14 වෙනි පන්දුවරේ ක්‍රියාත්මක වන හෙට දිනේ අවසන් මහා තරගයේ පැවැත්වීමට නියමිතයි CCC ක්‍රීඩා සමාජයේ සහ මේ තරගයෙන් ජය ගන්නා කණ්ඩායම අතර හෙට උදෑසන 10ට තමයි තරගය පැවැත්වීමට නියමිතව තිබෙන් අලංකාර පෙරපාදයේ කව ඩ්‍රයිව් පහර බිම දිගේ එක්ස්ට්‍රා කව කලාපයෙන් ලකුණු 4යි. ඉතාමත් අලංකාරයි ජාලිය. නායක NCC ක්‍රීඩා සමාජයේ නායක ඇන්ජලෝ පෙරේරා විසින් එල්ල කර ඇත්තම තාක්ෂණය අතින් අපි දන්නවා ඩ්‍රයිව් පහරක් එල්ල කරද්දී ඔබගේ පෙරපාදයේ සහ පිත්ත ඒ මාවතට තිබිය යුතුයි. නමුත් ඔහු එල්ල කරපා ඉතාමත් අලංකාරයි. අපි දකිනවා මේ අවස්ථාවේදී ප්‍රබල NCC ක්‍රීඩා සමාජය ඉතාම පහසු ජයග්‍රහණයක් ලබා ගන්න අවස්ථාවක් ශ්‍රී ලංකා යුද හමුදා ක්‍රීඩා සමාජයට එරෙහිව. ඇන්ජලෝ පෙරේරා කෝපි බුක් කවර් ඩ්‍රයිව් පහරක් පොතේ හැටියට එල්ල කරන ලද කවර් ඩ්‍රයිව් පහරක් බිම දිගේ පන්දු ඇදීගේ කාලයේ මැනීම පාද චලනය ස්ථානගත කිරීම සුපිරි මට්ටමක දක්නට ලැබුණා ඒ හතරේ පහර එල්ල කරන විට. පන්දු 37කදී ඉතාමත් අඩු ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න තියෙන NCC ක්‍රීඩා සමාජ ජයග්‍රහණයේ ලකුණු 6ක් වගේ ඉතාමත් අඩු ලකුණු සංඛ්‍යාවක් අපි දකිනවා. පහරක් එල්ල කරන ෂෝට් මිඩ් විකට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දු ඇදීනවා හතරේ සීමාව වෙත ඩීප් මිඩ් විකට් කලාපයෙන් හතරේ සීමාව ඉක්මවා ගියා 14 වෙනි පන්දුවරේ නිමාව වෙනිතාමත් මැනවින් ෆ්ලික් කිරීම මිඩ් විකට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් ඔගුවන්ට පනිමින් පන්දුව රකින්නට උත්සාහ කළා හැකියාවක් ලැබුණේ නැහැ කිසිම හැකියාවක් ලැබෙන්නේ නැහැ ඒ රැක ගැනීමට ජාලිය ඇත්තටම ඔහු එල්ල කර පහර ඔහු චතුරංග ඉතාමත් මැනවින් එල්ල කර පහරක් ඔහු දන්නවා ක්‍රීඩකයන් දෙදෙනාගේ ගැප් එක කොහෙද තියෙන්නේ කියලා. ඉතින් ඒ අවස්ථාවේදී ඔහු උපරිම ප්‍රයෝජන ගත්තා. මොකද මේ තන තිල්ලේ ඔබට ඕන පැත්තකට පිත්ත හසුරවන්න පුළුවන් තන තිල්ලක් තියෙන. ඉතින් අපි දන්නවා ප්‍රබල NCC ක්‍රීඩා සමාජයට එරෙහිව ශ්‍රී ලංකා යුද හමුදාව ලබාගත් ලකුණු ප්‍රමාණය ඉතාමත් මදි ලකුණු ප්‍රමාණයක් ඉතාමත්ම අඩු ලකුණු ප්‍රමාණයක් තමයි ලබාගත්තේ. නමුත් ශ්‍රී ලංකා යුද හමුදා අපි දන්නවා මේ තරගාවලියේම ඉතාමත් හොඳට ක්‍රීඩා කරපු කණ්ඩායමක් හැටියට අද NCC ක්‍රීඩා සමාජයේ ප්‍රබල ක්‍රීඩා සමාජය හමුවේ පරාජය පත් වෙනවා නිහතමාන නියතෙන්. මම ඉක්මන් ලකුණක් අත් කරගනවා ඒ සමගින් ලකුණු සමයි ලකුණු 102යි කඩලු 4කට NCC කණ්ඩායම යුද හමුදා කණ්ඩායම ලබා ගත්තේ පන්දුර 17යි එක් පන්දුවක් තුල ලකුණු 102ක් පමණයි. තාමත් ප්‍රධාන ලකුණු පූර්ව දැන් නිවැරදි කරනවා 102යි තවත් එක් ලකුණක් පමණයි ජයග්‍රහණයට අවශ්‍යව තිබෙන්නේ. ඒ අනුව ප්‍රබල CCC කණ්ඩායම ප්‍රබල NCC සමග ප්‍රබල අවසන් මහා තරගයක් හෙට උදෑසන 10ට අපේක්ෂා කළ හැකි. මෙන්න ලොෆ්ට ඩෝන් ඩ්‍රයිව් පහර ජයග්‍රාහි ලකුණ 6කින් ලබා ගන්නේ චතුරංගද සිල්වා. ඒ අනුව 108යි කඩලු 4කට මේ තරගයෙන් කඩලු 6ක විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගන්නවා NCC කණ්ඩායම යුද හමුදා කණ්ඩායම පරාජයට පත් කරා. විශේෂයෙන්ම රුවින් පීරිස් පුහුණුකරුවා යටතේ පළවෙනි අවසාන මහා තරගයට ප්‍රබල NCC ක්‍රීඩා සමාජය ඔහු රැගෙන යනවා. විශේෂයෙන්ම මේ කණ්ඩායම දිහා බැලුවම පර්විස් මාරුෆ් ලසිත් මාලිංග ලහිරු කුමා මහල උඩවත්ත දික්වැල්ල වැනි ක්‍රීඩකයෝ ප්‍රබල NCC කණ්ඩායමේ ක්‍රීඩා කරා. අපි දන්නවා ශ්‍රී ලංකා යුද හමුදා මේ තරගාවලියේම ඉතාමත් හොඳ තත්ත්වයක ඔවුන් සිටියා. ඔවුන්ට පළපුරුදු ක්‍රීඩකයෝ නැති වුණත් නමුත් ඔවුන්ගේ ක්‍රීඩා නායකයා ප්‍රසීකුගේ ප්‍රසන්න සහ අජන්ත මෙන්ඩිස් යම් කිසි තත්ත්වයකට ඔහු ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම ගෙනාවා. නමුත් NCC ක්‍රීඩා සමාජය කියන්නේ ලංකාවේ තියෙන සුපිරි ක්‍රීඩා සමාජයක්. NCC, SSC, CCC අපි දකිනවා හෙට පවත්වන අවසාන මහා තරගයේ 20යි 20 තරගාවලිය ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සංවිධානය කරන තරගාවලිය. අපිට හොඳ තරගයක් දැක බලා ගන්න පුළුවන් කොළඹ P. සරෝඩුමුත්තු ක්‍රීඩාංගණයට
සියලුම ක්‍රීඩා ලෝලි මිතුරු මිතුරුවන්ට ඔබ පැමිණෙන්න හැකියාවක් තියෙනවා නම් මේ ක්‍රීඩා ගාරේ ක්‍රීඩාංගණයට. කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් එකිනෙකට සුබපතමින් සමුගන්න ආකාරය මෙන්න ලකුණු ලබාගත් ආකාරයේ පන්දුර 14යි පන්දු 2දී 108යි කඩලු 4යි නිරෝෂන් දික්වැල දැවී ගියා 27කට බානුක රාජපක්ෂ දැවී ගියා ලකුණු 25කට ලහිරු උදාර දැවී ගියා ලකුණු 27කට මහේල උඩවත්ත ලකුණු 9යි නායක ඇන්ජලෝ පෙරේරා නොදැවී ලකුණු 8යි චතුරංගද සිල්වා නොදැවී ලකුණු 11ක් ලබාගත් අතිරේක ලකුණු 1ක් සහිතව පන්දුර 14යි පන්දු 2කදී ලකුණු 108ක් ලබාගත් කඩලු 4කට NCC කණ්ඩායම් තවත් හොඳ ක්‍රීඩකයන් පන්දු යැවීම මේ වෙන විට තරගේ නිමා වෙද්දී යුද හමුදා කණ්ඩායම වෙනුවෙන් දුෂාන් විමුක්ති පන්දුර 4යි ලකුණු 25යි කඩලු නැ මීට අමතරව ජනිත් සිල්වා පන්දුර 2යි ලකුණු 15යි කඩලු නැ ජනක සම්පත් පන්දුර 3යි ලකුණු 27යි 1 කඩුල්ලයි නවන්ත රත්නායක එක් පන්දුරයි ලකුණු 9යි 1 කඩුල්ලයි සීකුගේ ප්‍රසන්න පන්දුර 4යි ලකුණු 24යි 1 කඩුල්ලයි රිද්ම පන්දුර පන්දු දෙකක් පමණ ඇවිල් ලකුණු 7යි ප්‍රශ්නය ඇයි අජන්ත මෙන්ඩිස් මේ සටහනේ නැත්තේ ඔව් අපි දන්න කුමන අදහසක් සැලසුමක් තිබ්බද කියලා ශ්‍රී ලංකා යුද හමුදාවේ නායකයා සීකුගේ ප්‍රසන්න නමුත් අජන්ත මෙන්ඩිස් පන්දු යවුවත් කිසිම අභියෝගයක් නැතුව NCC ක්‍රීඩා සමාජයේ මේ ඉතාමත් අඩු ලකුණු සංඛ්‍යාව ලබා ගැනීමට ඔවුන්ට හැකියාව තිබ්බා ජාලිය මේ ඉනේ මේ විශේෂ අවස්ථා ඩිස්කෝප් පහරකින් ලකුණු හතරක් දික්වැල්ලකින් මේ ලොෆ්ට ඩෝන් රේ උපහරෙන් ස්වීපහර බැක්වර්ඩ් ස්ක්වාල් එක කලාපයෙන් හොඳ ස්ථානගත කිරීමකින් ලකුණු හතරක් නැවතත් ස්වීපහර මෙන ස්වීපහරක් එල්ල කිරීමට යාමේ කඩුල්ල විවෘත කරමින් ගහන්න ගිහිල්ලා ඔහුගේ කඩුල්ල බිඳී ගිය අවස්ථාව මේ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලකුණු හතරක් බවට පත් වුණා අලංකාර පුල් කිරීමක් ඩීප් මිඩ් විකට් කලාපයෙන් ලකුණු හතරයි මෙන ලොෆ්ට ඩෝන් ඩ්‍රයිව් පහරක් සුපුරුදු ස්වීප් පහරක් තවත් ලකුණු හතරක් බවට පත් වෙනවා මේ දුවද්දී දැවියාම අනර්ග පන්දුරකීම කෙලින්ම කඩුල්ලට එල්ල කිරීමෙන් දුවද්දී දැවියාම සිදු වුණේ මේ රිවර්ස් ස්වීප් පහරක් එල්ල කිරීමට සිරුරේ වැදි කඩුල්ලේ වැදීමෙන් ඒ අතරතුරේ දාර්ශනීය කව ඩ්‍රයිව් පහරකින් ලකුණු හතර මේ ජයග්‍රාහී හයේ පහර චතුරංගද සිල්වාගෙන් ලොන් ඔන් කලාපේ සීකුගේ ප්‍රසන්න චතුරංගද සුප්පතන මේ අජන්ත මෙන්ඩිස් යනුව NCC කණ්ඩායම කඩලු 6කින් මේ තරගයේ ජයග්‍රහණය කරන මෙන්න සාරාංශය යුද හමුදා කණ්ඩායම ලබා ගත්ත ලකුණු 102ක් ලියනගේ ලකුණු 23යි ඩී සිල්වා 17යි එද්‍රිසිංහ ලකුණු 16යි පන්දුයයි විදි මාලිංග ලකුණු 14කට කඩලු 3යි සචින්ද පීරිස් ලකුණු 18කට කඩලු 2යි ලහිර කුමාර 13කට එක් කඩුල්ලයි පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ NCC කණ්ඩායම පන්දුර 14යි පන්දු 2කදී 108යි කඩලු 4කට උදාර ලකුණු 27ක් ලබා ගත්තා දික්වැල ලකුණු 27යි රාජපක්ෂ බානුක රාජපක්ෂේ ලකුණු 25ක් ලබා ගත්තා නවන්ත රත්නායක ලකුණු 9කට එක් කඩුල්ලයි සීකුගේ ප්‍රසන්න 24කට එක් කඩුල්ලයි ජනක සම්පත් 27කට එක් කඩුල්ලයි NCC කණ්ඩායම කඩලු 6කින් ජයගෙන අවසන් මහා තරගය සඳහා CCC කණ්ඩායම සමග හෙට දිනේ තරග වැදීම සඳහා මීට සුළු මොහොතකට පෙර ආතුව අවස්ථාව උදා කරගත්තා ගාමිණී පෙරේරා සිටිනවා ක්‍රීඩා පිටියේ ජයග්‍රාහී NCC කණ්ඩායමේ නායක ඇන්ජලෝ පෙරේරා සමග. I've got the skipper of NCC winning team Angelo Pereira. Angie, you lost the toss but you must be happy with your bowlers who restricted them to 102 runs. We were actually confused at the toss because we were not sure of what to do because the lines were so it was like a pretty close boundary line and also the wicket was really good. So it was at one stage I was thinking it's a good thing that I lost the toss because the bowlers did exactly what we wanted. Pretty happy about the performance. Yeah, and you applied the tactic that you gave the responsibility for the bowlers to bowl their overs. You didn't try many bowlers but gave the responsibility to bowl their full quarter of overs and the bowlers certainly did the job for you. That's always been the case because it's a matter of everybody taking responsibility. So as far as I'm concerned, I think the bowlers did a brilliant job and I hope that they do the same tomorrow as well. Yeah, and the other thing that you must be satisfied with is the fielding part of it. Three run outs in one innings is always a good thing to have and is that something that you focus, especially the final is coming up tomorrow, but right throughout the season, that's something that you really focus on was fielding and today it paid off also in the middle. Yes,
to correct it, it was four run outs. So, and also that's something we really worked hard on, because we didn't start off the season on a good note when it came to our fielding, but the boys have worked really hard. They've been putting in the hard yards and we've been doing extra fielding sessions, and credit goes to the coaching staff as well. Yeah, you made one change from that quarterfinal lineup and you brought in that youngster. Certainly, you must be happy with the contribution that he made. He's been my ace spinner when it came even to the final 2-4 days. He's done an exceptional job, to be honest, because he's just 21 years old and he's been really good. And every time I've given him the ball, he's done exactly what I wanted him to. And I hope he does better in the final and he bowls us to victory. Yeah, certainly the wicket looks good and the ground looks good. There are plenty of value for the shots. So tomorrow it's an important game with CCC. Obviously, after finishing the longer format, the 4 days, you could not finish as well as you wanted. But T20 format has brought some excitement into the club, and the officials and the administrators and the brain trust must be happy that you have reached the final. But still one game to go to get that silverware into their cabinet. Yes, it's just a matter of playing another game. So, and I think most of the guys have played good cricket and a good level of cricket. So I don't think the pressure of the final will get the best out of them. But I'm pretty sure that they'll bring their A game and we'll end up champions. Thank you very much, Angie. All the best for tomorrow. There we are. A very happy skipper indeed, Angelo Pereira, NCC, reaching the finals. Back to you, Jalia. Stuti Gamini Pereira, who are the Jagrahi NCC Kandai Menaika, Angelo Pereira, Samaga Saka Chavaka Nirtuni, Heradine Tirnat Makatarange, Sri Lanka Cricket Title, Sangwithanakan Palamupilla, Antra Samaja Visavis Cricket Tarangabali, Avasan Mahatarange, CCC Krida Samaja Saha, NCC Krida Samaja, Atra Pisara, Oval Krida Piti, the Heto Dasana, the Hait Arambavimeter Nimitua Tibuna, Tarange, Sajivi Dasun, over the Sami Pekrim Tapibala Pru Twin. Samuganwa, Pisara Oval Krida Piti Esit. Inamu api jaya kirula lokaye, nagamu api apa singhanade. Hena hadavan apge rahase patana patumai dinuma apge apge tirulai sai misse dan hadavata kesse sai misse atana metana kotana kiya sai misse Sri Lanka namaya by loss,
We strive for streaks of victory, ready to win the world as the world watches. We are those who seldom fall and rise stronger when we do. Determined to write our own history. For us, every moment is felt the same, because we are one team, one nation.